සමග වරුවක්. තෙරුවන් සරණයි දෙවි පිහිටයි. අද ඔබ අප සවමෙක් වන්නේ දරුවෙක් සමග වරුවක් වැඩසටහනේ දෙවෙනි වැඩසටහනත් සමගයි. අද අපගේ වැඩසටහන සඳහා අනුග්‍රහ ආශිර්වාදය ලබා දෙන්නේ ඇමරිකාවේ පදිංචි අනුෂා හේවාවසම් නන්දා විසින් එතුමිය ශිහානි හේවාවසම් නංගි සචින් හේවාවසම් මල්ලි ඇතුළු සියලුම ලෝකවාසී දරුදරියන්ට ආධ්‍යාත්මික ගමනක් යාමට ශක්තිය ධෛර්යය ලැබේවා කියන උතුම් ප්‍රාර්ථනාවෙන් යුතුව තමයි වැඩසටහන සඳහා අනුග්‍රහ ආශිර්වාදය ලබා දීලා තියෙන්නේ. ඉතින් අපිත් ඒ ප්‍රාර්ථනාව ඒ විදිහටම වේවා කියලා ප්‍රාර්ථනා කරන ගමන් ලංකාවේ වගේම ලෝකයේ වෙසෙන සියලුම දරුවන්ට යහමාර්ගය පෙන්වීම වෙනුවෙන් දායකත්වයේ සැපයුවාට නන්දේ ඔබට ගොඩාක් ස්තුතියි. ඉතින් අදත් සුපුරුදු විදිහටම අපේ සාකච්ඡාවට දීගඩු කුමාර මාමා ඇවිල්ලා ඉන්නවා. තෙරුවන් සරණයි දෙවි පිහිටයි මාමේ. තෙරුවන් සරණයි දෙවි පිහිටයි ඔබ සියලුම දෙනාට මේ කුඩා දරුවන් වැඩසටහන වෙනුවෙන් හැමදාටම ආශිර්වාදේ බාර අරන් තියෙන අපේ හිතාදර අනුෂා හේවාවසම් මැතිණිය ඇතුළු පවුලේ සියලු දෙනාට අපේ පුණ්‍යානුමෝදනය පිරිනමනවා. අද දෙවෙනි වැඩසටහන පළවෙනි වැඩසටහනට බොහෝ ප්‍රතිචාර ලැබුණා. ඒක අපි තබපු පොඩි පියවරක් නෙමෙයි මම හිතන ඉදිරියට ලොකු පියවරක්. මොකද හේතුව අපිට දරුවන්ගේ ඉඳලා පටන් ගන්න වෙලා තියෙන ඉතින් එහා කුණු වෙලා ඉවරයි. ඒ අත ගන්න දෙයක් නැහැ. ඒක හදන්න බෑ. වේලිච්ච දරකොටුව කඩන්න බෑ වගේ අපි එතන තියලා එතන හැප්පෙන්නේ නැතුව නමන්න පුළුවන් කෝටු ටික හොයාගෙන යන ගමන. මගෙත් එක්ක විශාල පිරිසක් ලෝකෙ පුරාම ඉන්නවා. ඒ අතරින් වැඩි හරියක් ඉන්නේ කුඩා දරුවෝ. මම දරුවන්ට හරි ආදරෙයි. මම හැමදාමත් කියනවා වගේ අපේ මාධ්‍යංශයට මම කියන්නේ කුඩා දරුවන් මාවතට එවන්න මොක්ෂ රාජ්‍යයේ ඔවුන්ගේ දෙවියන් වහන්සේගේ රාජ්‍යය ඔවුන්ගේ කියලා යේසුස් වහන්සේ කිව්වා වගේ මමත් කියනවා කුඩා දරුවන් මාවතට එවන්න මුළු ලෝකෙම ඉදිරියේ ඔවුන්ගේය. ඉතින් බොහොම ස්තුතියි දීගඩු කුමාර මාමට ලබා දුන්න අවස්ථාව වෙනුවෙන්. පළවෙනි ප්‍රශ්නයේ විදිහට මම යොමු කරන්නේ මාමේ. ආධ්‍යාත්මික භාවය කියන දේ දැනුවත් අය වගේම නොදැනුවත් අයත් සමාජය තුළ ඉන්නවා. ඉතින් ආධ්‍යාත්මික භාවය පිළිබඳව නොදැනුවත් කෙනෙක්ට හෝ දැනුවත් බවින් යුතු වුණත් ඒ පිළිබඳව හරි හැටි දැනුවත්කමකින් යුක්ත නොවන කෙනෙක්ට ඒ පිළිබඳව අපිට පැහැදිලි කිරීමක් දෙන්න පුළුවන් නේද? ආධ්‍යාත්මික භාවය කියන්නේ මොකක්ද කියන එක ගැන. මෙහෙමයි. භෞතික ලෝකයේ ආධ්‍යාත්මික ලෝකය කියලා දෙකක් තියෙනවා. දැන් උදාහරණයක් කිව්වොත් එක්කෙනෙක් ගාව තියෙනවා කැලි දෙකක ටෝච් එකක්, පොඩි ටෝච් එකක්. තව එක්කෙනෙක් ගාව තියෙනවා ඊට වඩා ලොකු ෆ්ලෑෂර් එකක්. තව එක්කෙනෙක් ගාව තියෙනවා ඊටත් වඩා ලොකු දැවෙන තාලෝකයක්. ඉතින් කලවරේ මේ තුන්දෙනා ඉන්නකොට මේ තුන්දෙනාට පේන ප්‍රමාණය වෙනස්. නේද? පොඩි ටෝච් එක ගහපු කෙනාට පේන්නේ බොහොම කෙටි ඉඩක්. ඊට වැඩි ආලෝකයේ වැඩි කෙනාට තව ටිකක්. ගොඩාක් සැර එළිය තියෙන කෙනාට තව ටිකක් ඈතට පේනවා. එතකොට අර ඈත එළිය තියෙන කෙනා දකිනවා ඈත තියෙන අපි හිතමු පොල් ගහ. ඉරයා කියනවා මෙතන පොල් ගහක් තියෙනවා කියලා. මෙයා පිළිගන්නවද කියන්නේ? නෑ. එයා කියන්නේ උතනින් එහා කරුවලයි කිසි දෙයක් නැහැ. දකින්න පරතරේ විතරයි. දකින්න ටික විතරයි. එයා කියන්නේ එතනින් එහා නෑ බොරු කියන්න එපා. කරුවලයි එතනින් එහා. එයා කියන පොල් ගහක් තියෙනවා. අර වැඩිම ආලෝකයේ තියෙන කෙනා ඈත ගියක් තියෙනවා කියලා. මෙයා පිළිගන්නේ නැහැ. අරයා පිළිගන්නේත් නැහැ. ඉතින් ඔන්න ඔය වගේ තමන්ගේ මානසික වපසරිය මත තමයි මේ දේවල් තීන්දුව වෙන්නේ. ඉතින් ඒකට කරන්න ඕනේ ප්‍රඥාව අපි වැඩි කරගන්නවා කියන්නේ අන්න අර ලයිට් එකේ ප්‍රමාණය වැඩි කරගන්නවා. ඒ ප්‍රමාණය වැඩි කරන්නේ නැතුව අපි කොච්චර කිව්වත් එළියේ මේ දේ තියෙනවා කියලා පිළිගන්නේ නැහැ. ඒ වගේ තමයි දැන් භෞතික තලයේ කියන ඔය කුඩා රාමු ඉන්න කෙනාට ඉන් ඔබේ ආධ්‍යාත්මික ලෝකයේ තියෙන හපංකම් හරි ප්‍රයෝජන හරි කිව්වට ඒ අය පිළිගන්නේ නැහැ. ඒකව දකින්නේ නැති නිසා. දැන් ඒ උදාහරණයක් විදිහට අද පේනවනේ. අහසින් යන්න පුළුවන් එක පිළිගන්නවද? නැහැ. පිළිගන්නේ නැහැ. කොහොමද වෙන්නේ? මොකද ඒගොල්ලන්ගේ ලෝකේ තියෙන ගුරුත්වාකර්ෂණ න්‍යාය විතරයි. ඉතින් ඒක දන්න කෙනා ඒක මතේ වෙන්නේ. ඉතින් ඊට එහා තව සූත්‍ර තියෙනවා. ඔය අහලා හිටිනේ නේද? ගුරුත්වාකර්ෂණ සූත්‍රයක් තියෙනවා. ගුරුත්වාකර්ෂණ නියමයක් තියෙනවා නේද? ඒතකොට නිව්ටන්ගේ තුන්වෙනි වගේ නියමවල තියෙනවා. ඒ වෙයිලා භෞතික නීති පද්ධති. භෞතික ලෝකේ පාලන වෙන භෞතික නීති පද්ධති. ඒ වගේම ආධ්‍යාත්මික ලෝකේ පාලන වෙන විශ්වමය නීති පද්ධතියක් තියෙනවා. මේක දන්න කෙනා අරක දන්නේ නැහැ. විශ්වයේ නීති පද්ධතියෙන් භෞතික ලෝකයේ නීති අවලංගු වෙනවා. උදාහරණයක් කිව්වොත් පුතේ ඔයා දන්නවා අහලා හරි තියෙනවනේ අහසින් ගියා කියලා ඍෂිවරු ප්‍රාර්ථනා කරනවා නේද? ඔව්. භෞතික ලෝකයක වෙන්න පුළුවන් භෞතික නීති පද්ධතිය අර්ථේ? බෑ. බෑ. උඩ පැනනොත් බිම වැටෙන්න ඕනේ. එතකොට ආධ්‍යාත්මික ලෝකේ තියෙන නීතිය මොකද්ද? උඩ පැනනොත් වැටෙන්නත් පුළුවන් පුළුවන්. මේව අවලංගු කරනවා. මේ නීති මත නේද මේවා පවතින්නේ? මේ භෞතික නීති මත තමයි භෞතික ලෝකයේ ක්‍රියාත්මක වෙන්නේ. විශ්වමය නීති පද්ධතිය මත තමයි ආධ්‍යාත්මික ලෝකේ ක්‍රියාත්මක වෙන්නේ.
කවුරු හරි කෙනෙක් ගුරුත්වාකර්ෂණ නියමයට යටත් වෙලා ඉන්න තාක් කල් එයාට හසින් යන්න බෑ. බෑනේ. මේ නීති අවලංගු වුණොත් පුළුවන්. දැන් උදාහරණයක් ගත්තොත් ඔයා දන්නවනේ දැන් මෙහි අපේ රටේ තියෙන නීතිය මාර්ග නීතිය වම් පැත්තෙන් වාහන යනවා දකුණු පැත්තෙන් පයින් යනවා නේද? ලංකාවේ ඉන්න තාක් කල් ඔක වළංගු වෙන්නේ නේද? ඔව්. වළංගුයි. අර බටහිර රටකට ගියොත් ඔක මාරුච්ච රටවල් තියෙනව නේද? ඔව්. එතකොට ඒක මෙහෙලා වළංගුද එහෙ? නෑ. එහෙ අවලංගුයි. මෙන්න මේ වගේ තමයි ආධ්‍යාත්මික ලෝකේ භෞතික ලෝකේ නීති වළංගු වෙන්නේ නැහැ. ඉතින් ඕක තේරෙන්න ඒ දෙකේ ගවේෂණයක් කෙරෙන්න ඕනේ. අපි හැමෝම භෞතික ලෝකේ දන්නවා. දැන් විශේෂයෙන් පුතා අපේ රටේ මේ සිද්ධිය වෙලා තියෙන හේතුව තමයි අපේ රට නොදිනු දුප්පත් රටක්නේ. එතකොට බොහෝ දෙනෙක් පෙළඹෙන්නේ ඒක ජය ගන්න. දරිද්‍රතාවයේ නොදිනු භාවයේ ජය ගන්න තමයි මේගොල්ලන් උත්සාහ කරන්නේ. ඒගොල්ලන්ට එතනින් එහා දෙයකට යන්න වෙලාවකුත් නැහැ, කාලයකුත් නැහැ, අවශ්‍යතාවයකුත් නැහැ. කොටිම කියනවා කණ්ඩායම් යන්දින් නැහැ හොයා ගන්නවට මිසක් එතනින් එහා මොලේ ගත කරන්න වෙලාවක් නැහැ. ඒක හදාගෙන තියෙන්නේ. ඒක අපි විසින් හදාගෙන තියෙන්නේ. ක්‍රමවේද. ඔව් ක්‍රමවේද. ඒ කියන්නේ අපි දුප්පත් කියලා. නමුත් මට හම්බෙලා යන මම ওই ඍෂිවරු ආශ්‍රය කරලා තියෙන නොයෙක් මුනිවරු ගැන දන්නවා. ඒගොල්ලෝ ලොකු කෝටිපති නෙමෙයි. ඒගොල්ලෝ ඒ තත්ත්වවලටපත් වෙලා තියෙන කොහොමද? දැන් අපිට හොඳ උදාහරණයක් තියෙනවා සිද්ධාර්ථ කුමාරයා. රජ වෙලා හිටියේ සියල්ල තිබුණා. සියල්ල තියෙද්දි බුදුබව ගන්න බැරි හින්දා නේද හිඟන ජීවිතේ. ඒක හිඟන ජීවිතයක් නෙනේ. පිඬු සිඟා වදින්නේ. සිඟා වටනවා කියන්නේ සිඟා කනවා. එතකොට හිඟන ජීවිතේට ගියයි. අරව තියෙනකොට මේ වැඩේ කරගන්න බැරි නිසායි. ඉතින් අපි බුද්ධිමත් නම් අපිට දරිද්‍රතාවයේ තියෙද්දි, නොදිනු භාවයේ තියෙද්දි හරිම ලේසියෙන් මේ සාධනාවල් සාක්ෂාත් කරගන්න පුළුවන් ආධ්‍යාත්මික ලෝකය අවබෝධ කරගන්න පුළුවන්. හරි. ඉතින් ඒක මිනිස්සු අවබෝධ කරගන්න ඕන විශේෂයෙන් අවශ්‍යතාවයක් තියෙන ඕන පුතා. අවශ්‍යතාවයක් නැහැ. දැන් ඔයාලගේ වයසේ කට්ටිය අපි බලමු. පිරිමි ගෑනු ළමයි. ඒගොල්ලන්ට අවශ්‍යතාවය මොනවද කියන්නේ? බොහොම පෘථග්ජන දේවල් ඉතින්. පෘථග්ජන දේවල්. හොඳට භෞතික ලෝකයේ දියුණුව සාක්ෂාත් කරගන්න විතරයි නේ ඒගොල්ලෝ බලන්නේ. ඇයි හේතුව? එතනින් එහා පේන්න එළිය මදි. එළිය දෙන්න කෙනෙකුත් නැහැ. ඒත් වැඩි සතුට සහ වැඩි දියුණුව තියෙනකද කියන්නකෝ. ආධ්‍යාත්මික පැත්තේ. අර ටෝච් එකෙන් ළඟ තේරෙන ටික තමයි යාගේ ලෝකේ. හරි හොඳ උදාහරණයක් මම ඔයාලට දෙන්නම්. ඔබ තවත් තේරුම් කරලා දෙන්නම්. පොඩි දරුවෙක් ගන්නකො ඇඳෙන් බහින්නවත් බැරි පොඩි එකේ. මුගේ ලෝකේ තියෙන්නේ ඇඳේ සීමාවේ. එයාගේ ඔක්කොම වීරයෝ ටික ඉන්නේ ඇඳ උඩ. අර බෝනි කොයි ඉන්නවනේ පොඩි සමහර ඩයිනෝසර් තමයි වීරයෝ සෙට් එක. හරි? ඊට වැඩි ලොක්කෝ නැහැ. සම්පත් ටික ඒ ඇඳ උඩ තියෙන ටික තමයි. හරි? හොඳම කෑම වේල අම්මගේ කිරේ. හරි? දැන් මේ ලෝකේ තියෙන හොඳම දේවල් මුගේ ඇඳ උඩ තියෙන්නේ නැහැ. නමුත් පොඩි එකාට ඒවා තමයි හොඳම දේවල් ටික. එයා දන්නෙත් නැහැ. ඒයින් එහා තව තියෙනවා මේ දේවල් හරි විශාලයි ලෝකේ දන්නවද? දන්නේ නැහැ. ඇත්තට බැලුවොත් විශාලයි. ඔන්න ඔය වගේ දෙයක් තමයි භෞතික ලෝකයට කොටු වෙලා ඉන්න අය දරන මතය. ඉතින් මේකෙදි මම හැමතිස්සෙම කියන්නේ අපිට හරි අමාරුයි ලෝකයක් ගොඩ දාන්න. අපි තනි තනියෙන් තමයි මේ අවබෝධයටපත් වෙන්න ඕනේ. තමන්ගේ ටෝච් එක තමන්ම ගහගෙන එළිය වැඩි කරගෙන බලන්න ඕනේ තියෙන සීමාව. එතකොට සමත්යක් වශයෙන් ඔය ආලෝකය ලබා ගන්න හැකියි. එහෙම නැතු ඉතින් අර හැමෝම මේ තත්ත්වයටපත් වෙන්න ඕනේ කියලා කිව්වට ඉතින් එහෙම වෙන්නේ නැහැ. බුදුන් වහන්සේලාත් එහෙම කරන්න බැරි වුණා නේද? යේසුස් වහන්සේලාත් බැරි වුණා. මොකද ටෝච් එකේ එළියේ තියෙන එක තරම්. අපි මේක වැඩි කරගන්න කියලා තමයි කියන්නේ. එතකොට පේනවා. හැමතිස්සෙම තමන්ගේ සීමාවට ඔබෙන් දේවල් ඇති කියලා හිතන්න ඕනේ. ඒව ගවේෂණය කරන්න ඕනේ. ගවේෂණය කරලා බුදුන් වහන්සේගේ දේශනාව නෝන සැබෑ සතුට නේද? සැබෑ සාර්ථකත්වයේ කුතරද තියෙන්නේ කියලා දැනුවත් වෙන එක තමයි හරිම දේ. දැන් උදාහරණයක් විදිහට පුතා ඔයා ඍෂිවරු කියලා කට්ටියක් අහලා තියෙන හිමාලය ආරමින්. ඒ අයගෙන් ඉහළම කෙනා කවුද කියලා තෝරන්න ක්‍රමයක් ආපුවම එතකොට තෝරන්න ගන්න සාධක එයාගේ තියෙන ධානය මට්ටම් නෙවෙයි. කොච්චර උඩින් හසින් යන්න පුළුවන්ද මොන පිටියද පලාගෙන යන්න පුළුවන් ලෙඩු කියා සුව කරන්න පුළුවන් ඒව නෙවෙයි. ඒ පුජ්‍යලයාගේ අභ්‍යන්තරයේ නොනැසී පවතින සතුටේ ප්‍රමාණය මතයි ලෝකල් තීන්දුව වෙන්නේ. ඔන්න ඕක තමයි භෞතික ලෝකයේ ආධ්‍යාත්මික ලෝකයේ වෙනස. නොනැසී පවත්න සතුටක් ජනනය කරන ආධ්‍යාත්මික ලෝකෙ දිනපු කෙනා. භෞතික ලෝකෙ දිනපු කෙනා සතුටක් ලබනවා. හැබැයි ඒ සතුට කොයි වෙලේ දුකට පෙරලෙයිද කියලා කියන්න බැරි සතුටක්. ඇයි හේතුව? ඒක ආමිෂයක් නිසා ඇතිවෙච්ච ප්‍රීතිය. මොනවද ආමිෂ කියන්නේ? යම් දෙයක් හෝ සිදුවීමක්. ක්‍රියාවක් නිසා ලැබෙනා වූ සතුට ආමිෂ. ආමිෂය කියන්නේ යම් දෙයක්. හරිද? ආමිෂ කියන්නේ නිර්ආමිෂ හැදිලා තියෙන හැමයි ආමිෂ. නිර්ආමිෂය කියන්නේ යම් කිසිම හේතුවකුත් නැහැ, දෙයක්කුත් නැහැ, ද්‍රව්‍යයකුත් නැහැ, කිසි කුජලයකුත් නිසා නොවන සතුට තමා තුළින් ජනනය වේ. අර ඒක අර සිද්ධිය නැති වුණාම නැති වෙනවා නේද? දුකටපත් වෙනවා.
නිර්ආමිෂ ප්‍රීතිය කවදාවත් නැති වෙන්නේ නැහැ. කිසිම හේතුවක්වත් පුජ්‍යලයක්වත් නිසා නෙමෙයි ඇති උනේ. එයා සෝත්සාහයෙන් Taman ජර්නි කරගත්ත සතුට. මෙන්න මේ සතුට වල දෙක තමයි මෙන්න මේ ලෝක දෙකේ නිදන් වස්තු දෙක. තෑගි දෙක. භෞතික ලෝකේ ආමිෂ ප්‍රීතියෙන් පිරලා තියෙන්නේ, ආධ්‍යාත්මික ලෝකේ නිර්ආමිෂ ප්‍රීතියෙන් පිරලා තියෙන්නේ. ওই දෙකට කෙනෙක් සම්බන්ධ වුණාම ඔන්න ඔය වාසිය තමයි ප්‍රධානම වාසිය ඇති වෙන්නේ. නැතුව 이르දි පාන එකවත් හොඳේ. ඒ දේවල් නෙමෙයි. ඒ වෙයි මනින්නේ ඇත්තටම ඒ මානසික දියුණු මට්ටම. මානසික දියුණු ඉහළටම ගිය කෙනා හැමතිස්සම සතුටින් ඉන්න බුදුන් වහන්සේ. ඒක නේ හිනාවෙච්ච කමන් ඉන්නේ. උංගා ක්‍රිසිවරු අපි දන්න කියන ආශ්‍රය කරපහ බොහෝ දෙනෙක් හිනාව තමයි පොදු දෙය. හැමතිස්සම හිනා වෙලා ඉන්නේ විහිළු තල්ලුවෙන් හරි සහැල්ලුයි සරලයි ඇතුළ සම්පූර්ණ හිස් කියලා තේරෙනවා ආශ්‍රය කරනකොට. මෙන්න මේ தත්ත්වය තමයි කෙනෙක්ගේ දියුණු ඉහළ. ඔව් ඇත්තටම මේ සරල බව කියන දේ සහ මේ ආධ්‍යාත්මික ජීවිතේ කොච්චර දුරට අපිට වැදගත් වෙනවද සහ මේ පෘථග්ජන ස්වභාවයේ ඉක්මවලා අපි ආධ්‍යාත්මිකත්වයට පත් වෙනවා කියන දේ මේ හැමෝම හිතන જાතිය දෙයක් නෙවෙයි. ඒක ගොඩාක් සරල දෙයක් කියන එක ඊටාම පැහැදිලි විදිහට අපිට කුමාර මාමා පහදලා දුන්නා. ඉතින් මම දෙවැනි ප්‍රශ්නේ විදිහට අහන්න බලාපොරොත්තු වෙන්නේ වර්තමාන ළමා පරපුර. ඒ වගේම නව යෝන් විය පසුවන දරුවන් සහ තරුණ පරපුර මේ પરම්පරා තුනම විශේෂයෙන් නව්‍යකරණය කියන දේ පසුපස හඹා යනවා. සහ තාක්ෂණය විද්‍යාව මෙන්න මේ වගේ සාධක බොහෝමයක් ජීවිතයට ලං කරගෙන මේ භෞතික වස්තුන් පිළිබඳව ලොකු ඇල්මකින් යුතුව ගමන් කරනවා. කොහොමද මේ වයස් පරතරවල පසු වෙන අය තමන්ගේ ජීවිතේ හදා ගන්න ඕනි මාමේ? ඔය තාක්ෂණ ප්‍රශ්නේ ආධ්‍යාත්මික ප්‍රශ්නේ මම උදාහරණයක් අරගෙන පැහැදිලි කරන්නම්. හරි මාමේ. මගේ උදාහරණ ගත්තාම සමහර අයට ඉතින් පොඩ්ඩක් වදින ඒවා තියෙනවා. ඉතින් නමුත් මම එහෙම කාටවත් ඉලක්ක කරලා නෙවෙයි කියන්නේ. නමුත් තර්කයෙන් බලන්න. දැන් අද වෛද්‍ය විද්‍යාවට යන්නකෝ. බටහිර වෛද්‍ය විද්‍යාව. ඉතින් ඒත් කියනවා බටහිර වෛද්‍ය විද්‍යාව දිනුනේ කියලා. කියනවනේ ඒගොල්ලෝ කියන්නේ. හරි. ඒතර අපි කියනවා හෙළවෙදකම නැත්නම් ආයුර්වේද දිනුනේ කියලා. මම උතනින් පෙන්නන්නම් දිනුව කොතන තියෙන කියලා. අපි මෙහෙම හිතන්න පුතා මාසයක් ලයිට් නැහැ කියලා රටේ. මොකක් හරි හේතුවකින්. ඩීසලුත් නැහැ කියලා හිතන්නකෝ ජෙනරේටරයක් දුවන්න. ඉර පායන්නේ නැහැ කියලානකෝ සෝලාර්. දැන් කරන්ට් එක නැහැ. දැන් ලෙඩෙක් ආවොත් දොස්තර මහත්තයාට පුළුවන් ද කියන්නකෝ තියෙන ලෙඩේ හොයන්න. බෑ. දැන් දිනුනේද? නෑ. ඉවරයි. දැන් කට්ට කරවලි සිංහල වෙද මහත්තයෙක් ගාවට ගෙනිනවා ලෙඩාව. නාඩි අල්ලන්නේ. ලෙඩේ කියනවද නැද්ද කියනවා. සෑහෙන්න සාර්ථකයි ඉන්නවා. ඒ දිනුනේද නැද්ද? දිනුනේ. මට දැන් කියන්න ඔය දෙකෙන් කොයි එක දිනුන කියලා? දේශීය හෙළවෙදකම. ඒතර තාක්ෂණේ පරාද. ඔතන තමයි තියෙන්නේ. තාක්ෂණය ඇවිල්ලා ලෝකෙට ප්‍රයෝජනවත් දෙයක්. නැත්තේ නෑ. දැන් අපි මේ වැඩසටහන කරන්න බෑ තාක්ෂණය නැත්තම්. තාක්ෂණේ තියෙනවා අපි තාක්ෂණය යොදාගත යුතු තැනක් තියෙනවා. ඉස්සර කැල්කියුලේටර් තිබුණේ නැහැ පුතා. අපි පොඩි කාලේ තිබුණේ නැහැ. එතකොට අපිට 10000 වැඩි කිරීම 10000 තිබ්බත් අපි අතින් ඉලක්කමෙන් හදන්න ඕනේ. ඔව්. අද ළමයින්ට ඒක බෑ මොකද තාක්ෂණයට ගිය නිසා. තාක්ෂණය වැඩි වෙන්න මොලේ භාවිතා කිරීම අඩු වෙනවා. මොලේ භාවිතා කිරීම අඩු වෙන්න මොකද වෙන්නේ? මොලේ වර්ධනය අඩු වෙනවා. අද ඒක පැහැදිලිවම පේන්න තියෙනවා. උදාහරණයක් පරිගණක ශිල්පියෙක් ගන්න. මේවට මම බැලලා මටත් බැන්න. ඉතින් කරන්න දෙයක් නැහැ. නමුත් මේ පරිගණක ඔස්සේම ක්‍රියාත්මක වෙන කෙනාට සාමාන්‍ය දැනුමෙන් දෙයක් කරගන්න බෑ. ඒක එයාගේ වැරද්දක් නෙමෙයි. අර ක්‍රමවේදයේ වැරද්දක්. තාක්ෂණයේ යම් සීමාවකට ගිහිල්ලා එතනින් ඔබට ගියාම විනාශය තියෙනවා. මම ඔයාලට පෙන්නන්නම්. පරමාණු සොයාගත්තානේ. පරමාණු විභේදනයේ සොයාගත්තා නේද? නියුට්‍රෝන ඉලෙක්ට්‍රෝන ප්‍රෝටෝන වලට විසිරවන ක්‍රමවේදය හොයාගත්තා. මේක හරි වැදගත් දෙයක්. අදත් පරමාණු බල ශක්තියෙන් ගොඩක් ප්‍රයෝජන ගන්නවා. ඔව්. නමුත් ඒක කෙරවලට ගිහිල්ලා ඉහළට ආපු වෙලාව හැදුවම පරමාණු බෝම්බේ. උදාහරණයක් ගන්න ෆෝන් එක. මේ ටෙලිෆෝන් එකක් අපිට ඉස්සර සිහිනයක් වගේ නේ ගෙදරක ටෙලිෆෝන් එකක් ගන්න පුතා අවුරුදු 4-5ක් ලිස්ට් එකේ ඉන්න ඕනේ. ඔයාලා අම්මලා තාත්තලා දන්නවා. ලූප්ස් නෑ අනම් මනම් කියනවා ටෙලිෆෝන් දෙන්නේ නෑ. ගන්න බෑ. හරිම දුර්ලභයි. ඊටත් ඉස්සර ටෙලිෆෝන් කෝල් එකක් ගන්නවා ගිහිල්ලා තැපැල් කන්තෝරේ සල්ලි බඳලා හවස එනවා කියනවා 2ට එන්න කියලා. ඒක කියන කෝල් බුක් කරනවා කියලා. හවස 2ට ගියාම අර කරකොල කනේ තියෙනවා ඇහෙන්නෙත් නෑ එන්නේ ජරමරයයි. අර මිනිස්සු එතන ඇවිල්ලා ඉන්න ඕන. ඔහු වගේ හෙන්න යුද්ධයක් කළා තමයි කෝල් එකක් ගත්තේ. තාක්ෂණේ දියුණුනානේ. දියුණුලා අද ඕනම කෙනෙකුට ඕන කෙනෙක්ට කතා කර හැකියි. ගොඩක් හොඳයි. ඊට අතිරේකව එකකින් වෙන දේවල් ටික කියන්නකෝ අද ෆෝන් එකෙන්. ඒක විතරද වෙන්නේ ෆෝන් එකෙන්? ෆෝන් එකටම හයි කරලා තියෙනවා තවත් ගැජට් ටිකක්. මොනවද? ලෝකේ විනාශ කරන්න ඕන ටිකත් ඒක ඇසුරම දාලා තියෙනවා. එතකොට අද තියෙන ස්මාර්ට්ෆෝන්
ඒකෙන් ගොඩක් ප්‍රයෝජන ගන්න පුළුවන්. ඔව්. නමුත් ඒකත් එක්කම ඔයාලට පේනව නේද? එකට අමුණලා තියෙනවා කියන අනිත් දේවල් ටික. එකට අමුණලා තියෙන්නේ. හැම තිස්සෙම යහපත් දෙයක් එක්ක අයහපත් දේ අමුණලා පුතා තියෙන්නේ. දැන් බලන්න වීදුරු බෝතලේ සොයාගත්තා නේද කෙනෙක්? වීදුරු බෝතලේ මුඩිය දාලා. හරි හොඳ ප්‍රයෝජනයක් නේද? ඒක හොඳ ප්‍රයෝජනයක්. පැණි දානවනේ. වතුර බෝතල් තියෙනවා. මම අනිත්‍යවත් දාන්නේ ඒකේ බෝතලෙමනේ. ඒක තමයි. ඒක ඔබට ගියාම ඒකට දානවා අනිත් දේ. ලෝකෙ මෙහෙවනකොට ඉස්සෙල්ලාම ලෝකේ නිර්මාණය වෙනකොට පළතුරු නිර්මාණය වුණානේ කාලයකට පස්සේ. ඔව්. වතුරත් නිර්මාණයලා වතුර ලැබුණානේ සබාධාමෙන්. ඔව්. ගින්දරත් මිනිස්සු සොයාගත්තා නේ. හොයාගත්තා. මේ තුන කොච්චර ප්‍රයෝජනද බලන්න. පළතුරු කන්න පුළුවන්. වතුර බොන්න පුළුවන්. දෙයක් උයා ගන්න පුළුවන් ගින්දරේ. ඔව්. ඒ තුනේ ඒ විදිහටම කරගෙන යද්දි ඊළඟට මොකද්ද කරේ කියන්නකෝ. අර වතුරේකට පළතුරු දාලා යටින් ගින්දර දාලා උඩින් බටයක් ගාලා පෙරලා ඉවරලා සීතල කරලා බිව්ව නැද්ද කියන්නේ? පිව්වා. අන්න කන්න කතන්දරේ තාක්ෂණය යොදාගත්තා. තාක්ෂණයේ ස්වභාවය හැමතිස්සෙම ඔන්න ඕකයි. මොකද්ද? ලෝකේ හැමතිස්සෙම පුතා නරක පැත්තට කැරගෙන ක්‍රමවේදයක් තියෙනවා ඔටෝමැටිකලි. ඒක ඉබේම රොටේට් වෙන රවුම. ඕක හොඳ පැත්තට කරකවන්න අනිත් පැත්තට කරකවන්න බෑ. අනිත් පැත්තට හැබැයි ආයාසෙන් කරකවන්න ඕනේ. ඔන්න ඕක තමයි ලෝකේ ස්වභාවය. නරකට ඉබේම කරකිනවා හොඳ පැත්තට කරකවන්න ඉරේ විලංගුවේ වැටිගෙන අපි වගේ මොඩේ දෙන්නේ ඕක කරකවන්න ඕනේ අනිත් පැත්තට. එතකොට තමයි ඒක යහපත් පැත්තක් පේන්නේ. ඕක තමයි ලෝක ස්වභාවික යාන්ත්‍රණීය ස්වභාවය. හරිද? ඒක නිසා මේක ඇත්තටම බොහොම විනෝදෙන් කළ යුතු අමාරු වැඩක්. විනෝදෙන් කියන තැපා වෙනවනේ. ඔව්. ඒක නිසා තමන් අවබෝධයටපත් වුණාන් පස්සේ ඔක හරි සතුටුයි. එතකොට මේ වැඩේ කරන්න පුළුවන්. නමුත් හරි අමාරු වැඩක් නේ. අමාරු වැඩ තමයි කරන්න ඕනේ. හරි. ඒක නිසා මේ තාක්ෂණය කියන එක අනිවාර්යයෙන්ම තාක්ෂණය දියුණු වෙනවමයි. අපි ගත්තොත් අතීතේ. තාක්ෂණය හුඟක් අඩුයි අපි පොඩි කාලේ. ඊට පස්සේ තමයි ඔය ටික දියුණු තාක්ෂණය. අතරම කියනවා කරත්තයක් තාක්ෂණයක්. ඒක දියුණු මට්ටමට ආවම රොකට් යවුවා. මට කියන්න දැන් අද රොකට් කීයක් ඇරියද කියලා මේ වෙනකොට. අපේ රටනොත් ඔය ඇරියා කියනවා මන් දන්නේ නැහැ. නමුත් ලෝකේ කොතන ගවේෂණය කරන මොන කෝටි ගණන් නැති කරලා තියන්නේ. හරි. බටහිර රටවල අපි ගත්තොත් ඇමරිකාව වගේ රටවල වල. මම අර මගේ YouTube එකේ වැඩසටහන දැම්ම අර ෆිලඩෙල්ෆියා ප්‍රාන්තයේ ඛණ්ඩ නැතුව නිදා ගන්න නැතුව හොඳේ වීදි වල තැන් තැන් වල දුරාචාර වල යෙදෙමින් එතන නිදා ගන්නවා ඒ රටේම මිනිස්සු. රොකට් එක ඇරියේ මිනිස්සුන්ගේ යහපත වෙනුවෙන් නම් මේ මිනිස්සු නෙමෙයිද? අර කාණුවේ මිනිස්සු නෙමෙයිද? ඇයි අර කෝටි ගන්න අතෙන්ට යවා ගන්න බැරි වුනේ? ඔන්න තාක්ෂණය ඔස්සේ යන්න ගියා. තාක්ෂණයේ කෙලවර වෙන්න ඕනේ මානව වර්ගයාගේ යහපතයි. නේද? ඒකෙන් ඔක්කොම කරන්නේ. ඔව්. දැන් ඒගොල්ලෝ රොකට් යවලා ගවේෂණය කරන්නේ මෙහි ජනතාව වැඩි වෙච්ච කාලෙක පදිංචි වෙන්න කියලා කතාවක් කියනවනේ. එහෙම කතාවක් කියනවා. ඉතින් ඒක සාර්ථක වෙලා නැහැ කියලා ඒගොල්ලෝම පිළිගැනීම තුල පේනවා මේ වසංගත හදලා ජනතාව නැති කිරීම තුල. ඉතින් එහෙ පදිංචි කරන්න කලින් මේ ඉපදිලා ඉන්න උන් ටික ගියා දොරක් හදලා පදිංචි කරන්න බෑනේ. ඉතින් මොකද තාක්ෂණය? සමාවෙන මම මේ බාධා කිරීමක් කරාට බටහිරකරණය දැන් ලංකාව ඇතුළේ තිබ්බ සංස්කෘතිය සහ මේ දේශීය දේවල් මම කිව්වත් වගේ ගොඩාක් නැති වෙලා ගියා මේ බටහිරකරණය කියන දේ. ඉතින් මම අපි මේකටම ඇඳලා ගමු නේද බටහිරකරණය නිසා ඇතිවෙච්ච බලපෑමත්. ලෝකෙ දෙපැත්තක් තියෙනවා පුතා. බටහිර සහ ආසියාතිය කියලානේ ප්‍රධාන දෙපැත්තක් තියෙනවානේ. වැඩ ඉන්න යුරෝපේ. අපි බටහිරයි ආසියාවේ අන්ත දෙක ගත්තොත් අපි කතා කරනවා බටහිරකරණය වීම. බටහිරත් මොකද්ද කතා කරන්න ඕනේ? ආසියාකරණය වීම. ඒකත් සිද්ධ වෙනවා. මේක විශාල කුමන්ත්‍රණයක්. ඒ කියන්නේ පුතා දුප්පත් නොදියුණු එක හැමතිස්සෙම කැමති පොඩි දියුණු මට්ටමකට ටයි එකක් ගැට ගහලා මෙහෙම අඹුඩේ ගහන් ඉන්න එක කැමතිනේ ඕකට. නේද? බයිසිකල් නේ හැමති කාර් එක හොඳ නැගලා යන්න. ඒක නිසා එතන වඩා පහසුවක් තියෙනවා. ඒක දීපු ගමන් ගන්නවා. හරිනේ. හැබැයි අපේ දෙයට මොකද වෙන්නේ අද? බටහිර රටවලට ගියොත් අද මොනවද? බණ භාවනා. ටිබෙට් රටට ගිහිල්ලා දලයි ලාමලාගෙන් ඉගෙන ගන්නවා භාවනා ක්‍රම. මෙහි ඇවිල්ලා අපි ස්වාමීන් වහන්සේලාගෙන් නොයිකයි ඉගෙන ගන්නවා. හිමාලයට ගියොත් වැඩි හරියක් ඉන්නේ සුද්ධෝ. එතකොට මේගොල්ලෝ හැමතිස්සෙම අපේ ආධ්‍යාත්මික ටික මේ පැත්තට ගන්න දඟලනවා. ඇයි හේතුව? ඒගොල්ලෝ දන්නවා මෙතන තමයි වැඩේ තියෙන්නේ කියලා. ඇයි මානසික දියුණුව මත තමයි මුළු ලෝකෙම ඩිපෙන්ඩ් වෙන්නේ පුතා. ඒක නිසා ඒගොල්ලෝ ඒ ටෙක්නික් ටික කොහොම හරි Tamanට ගන්න හදන ගමන් තරගයක් තියෙන නිසා අපි වටන්නත් ඕනේ. ඒක නිසා ඒවට ගහන්න කරන උපක්‍රමය තමයි දුරාචාර පුළුවන් තරම් මෙහෙට එවන එක. ඒගොල්ලෝ පුතා දිගට ඇඳ ගන්න ගමන් අපේ කට්ටිය කොට හඳන එක. ඒගොල්ලෝ නොබී ඉන්න ගමන් අපිට බොන්න පුළුවන් තරම් පුරුදු කරන එක. ඒගොල්ලෝ නිර්මාංශිකව හොඳට ශරීරය හදාගෙන මනසත් හදාගෙන ඉන්න ගමන් අපිට මස් මාංශ කාලා වෙනසෙන්න ඉඩ දීම.
හරි ඊළඟට දැන් ආසියාවේ තියෙන ආයුර්වේද තියෙනවා හෙළවේදකම් අපේව තියෙනවා ආධ්‍යාත්මික ශක්තියින් ඕවා තියෙනවා මේවට ගහන්න නැතුව කවදාකවත් බෑ ඒගොල්ලන්ට දිනු වෙන්න ඒගොල්ලන්ට ඉහළට යන්න මේකට ගහන්න ඕනේ ලස්සනට ගහනවා නේද ඒගොල්ලන්ගේ විස බෙහෙත් ටික මෙහෙට එවලා දාලා ඒගොල්ලෝ මොනවද කරන්නේ දැන් මට මේ වෙනකොට දන්නවා ඇතිනේ යුරෝපයේ බටහිරයි සෑහෙන රටක වීසා පව දීලා තියෙනවා ස්ථිරව ඉල්ලින්නත් කියලා තියෙනවා මොකක්ද තියෙන ආසාව මගේ රූපෙද මොනවටත් නෙමෙයි මගේ තියෙන පවර් එක ඒගොල්ලන් ගන්න හදන්නේ ඒකෙන් බලයක් ගන්න දෙයක් ඉගෙන ගන්න තියෙනවා ඉගෙන ගන්න මට කියලා තියෙන ඇවිල්ලා වැල්ල දේශනා තියලා මෙන්න මේවා ටික දැනුවත් කරන්න මම මෙහෙ එකපාරයි දැනුවත් කරේ විද්‍යාඥයන් ඊට පස්සේ බැරි වුණා මේ කලබල නිසා නමුත් ඔය බටහිර කරන්නේ කියන එක ඔකට අර මෙහෙ කියන්නේ ගෝලීකරණය නේද ඔව් ගෝලීකරණය පිළිඅරන් තියෙනවනේ මේක හොඳයි කියලා නේ හොඳ පැත්තට ගෝලීකරණය හොඳයි මම අහන්නම් එක ප්‍රශ්නයක් ඔයා උත්තර දෙන්නකෝ ඔයාලගෙන් තමයි ප්‍රශ්න වලට උත්තර ගන්න ඕනේ යම් දර්ශනයක් යම් ක්‍රමවේදයක් ලෝකෙම වැළඳ ගැනීම ඔව් හරි එතකොට වඩා හොඳ එක මෙන්න මේ දෙකෙන් කොයි එකද කියන්නේ එකක් තමයි නවීන දියුණුව සහිත බටහිර විද්‍යාත්මක දියුණුව සහිත ඒ දැනුම් සම්භාරයෙන් ලෝකෙම වැහෙන එක හැබැයි ඒවත් එක්ක එන දුරාචාරات එනවා ඒවත් සමග අංක 2 බුදුන් උපන් දේශයේ කියන අපේ රටේ තියෙන බුද්ධ දේශනය සහිත මං කියන්නේ අදිතාක්ෂණ කියලා ආධ්‍යාත්මිකයට මම දාන වචනේ අදිතාක්ෂණ ක්‍රමවේද සහිත ඒ ශිල්පයේ ඒ ආධ්‍යාත්මික තලයෙන් මුළු ලෝකෙම වැහෙන එක. ඒ කියන්නේ ආසියාතික ක්‍රමවේදයෙන් ලෝකෙ වැහෙන එකද හොඳ බටහිර ක්‍රමවේදයෙන් ලෝකෙ වැහෙන එකද හොඳ ග්ලෝබලයිසේෂන් ගෝලීකරණය කොහොම වුණොත්ද වැඩිය හොඳ දෙවෙනි ක්‍රමය ඊට දෙනවද කරන්න අද මොකද්ද ගෝලීකරණය කියලා කරන්න හදන්නේ මේවා ටික ඇතුලේ තියෙද්දී අර බටහිර සර්ව පිත්තල කෑල්ලෙන් වහන්න හදනවා වහන ගමන් ඒගොල්ලෝ කපටි ඒගොල්ලෝ පොඩි ඉඩක් තියාගන්නවා හොරෙන් තමන්ගේ දේවල් කරන්න ඇයි ඔය නාසා ආයතනයේ කට්ටිය ඇයි භාවනා කරවන්නේ තව තියෙනවා අර මම දන්නවා කියන්න හොදක් නැහැ මොකද ජාත්‍යන්තර කතන්දර නිසා සමහර තැන් තියෙනවා හොර රහසේ යම් පිරිස් ටිබෙට් වලට හිමාලයට යවලා ප්‍රැක්ටිස් කරලා ගෙන්නපු විද්‍යාඥයෝ ඉන්න තැන් තියෙනවා ඇයි ඒ මං හන්නේ ඇයි ඒ ඒක ව්‍යාප්ත කරමු ලෝකෙ පුරාම වඩා සාර්ථක දෙයි ලෝකෙ ව්‍යාප්ත කරන්න ඕනේ බෞද්ධ විදිහට අපි දන්නවා මොකද්ද සාර්ථකම ක්‍රමය බුදුරජාණන් වහන්සේගේ ක්‍රමයේදනේ සාර්ථකම ක්‍රමයේදී ඒකෙන් ග්ලෝබලයිස් කරමුක අපි මුළු ලෝකෙම ගොඩ නේද ලෝකෙම ගොඩ ඉතින් ඒකට බෞද්ධ නායකයෝ කියන කට්ටිය ඉදිරිපත් වෙලා කරන්න ඕනේ ග්ලෝබලයිසේෂන් අපි කැමති අපි ග්ලෝබලයිස් කරමු මුළු පෘථිවියම අපි ගෝලීකරණය කරමු මුළු ගෝලෙම ගෝලීකරණය කරමු මොනවෙන්ද වඩා සාර්ථක දියුණුම ක්‍රමවේදය වෙන අදිතාක්ෂණ ඒවත් ආධ්‍යාත්මික ක්‍රමයකින් කිසි ග්‍රහලෝකයකට ඇටැක් කරන්නත් බෑ දරිද්‍රතාවය ඇති වෙන්නෙත් නෑ මොකද බෞද්ධ ක්‍රමයනේ යන්නේ නේද පරාභව සූත්‍රය සිගාලෝවාද සූත්‍රය මේවා තමයි එතකොට අපි ග්ලෝබලයිස් කරන්නේ එතකොට බුදුන් වහන්සේ ආදායම ලබා ගන්න හැටි වියදම් කරන හැටි කිව්වද නැද්ද දන්නවනේ හතරට බෙදලා ඉතින් මේවා තමයි ආර්ථික විද්‍යාවේ ඉහළම න්‍යායයන් ඉතින් මේවා ටික දුන්නාම යම් જાතියක් පරදින්නෙත් නෑ දරිද්‍රතාවයටපත් වෙන්නෙත් නෑ රෝගී වෙන්නෙත් නෑ නේද බෞද්ධ ක්‍රමයේ අපි ඒක දන්නවනේ අපි බෞද්ධ ක්‍රමයේ මත ඉන්නේ අපි රෝගී වෙන්නේ නැහැ බේත් බොන්නේ නැහැ අපි ඉන්නවනේ දැන් මගේ පිරිස ඉන්නවනේ නේද ඉතින් එහෙම ඉන්නේ මොකද එහෙම න්‍යායක් නැහැ මෙන්න මේක තමයි හරිම ක්‍රමයේ ලෝකෙට ගෙනියන්න ඕන දේ ග්ලෝබලයිස් වෙන ක්‍රමයක් තියෙනවා ඒක තමයි ආසියාවේ තියෙන මේ කවරේ තමයි උතන්න ඕනේ අර කවරේ අපි උතාගෙන හරියන්නේ නැහැ නේ ඊළඟ ප්‍රශ්න විදියට මම අහන්න හිතුවා දැන් අපිට මාම ලබා දුන්න පිළිතුරෙන්ම කොටසක් නිර්මාංශ වීම ඊටමත් වැදගත් මාතෘකාවක් වෙයි කියලා මම හිතනවා ලංකාව වගේම ලෝකේ සියලුම දෙනාට නිර්මාංශ වීම කියන දේ අද කාලේ නම් තියෙන්නේ අපි කියනවා ට්‍රෙන්ඩ් එකක්. ඒ කියන්නේ කලාවක්. මේ වගේ අර යන රැල්ලට යෑමක් වගේ දෙයකටත් දැන් යොමු වෙලා තියෙනවා. නමුත් නිර්මාංශ වීම කියන දේ තවත් එක් රැල්ලක් නොවි තවත් එක් ප්‍රතිපත්තියක් වීම ගැන ඔබතුමා දන්න අදහස මොකක්ද සහ මම දැනගන්න කැමති නිර්මාංශ වීම කියන දේ අපේ ආධ්‍යාත්මික ජීවිතයට කොහොමද අදාළ වෙන්නේ? මෙහෙමයි රැල්ලෙත් හොඳ ඒවා තියෙනවා. මොකද රැල්ලත් හොඳයි. රැල්ල කියන එකනේ. එකපාර රැල්ල ගහගෙන හැබැයි ඒ රැල්ලට ආපු උන් ටික අපි අල්ල ගන්න ඕනේ. ආපහු ගහගෙන ගියොත් ඉවරයි. රැල්ලේ වැරද්ද තියෙන්නේ එතනයි. දැන් ඔය රැල්ලක් වගේ එනෙක් හැබැයි අපි ආපහු යන්න දෙන්නේ නැහැ. මොකද වෙනදා ආපු රැලි වලට ඉහලින් හිටියේ නැහැ අල්ල ගන්න කෙනෙක්. රැල්ල එවපු කෙනෙක් නැහනේ. නේද? නොඑක් රැලි ආවනේ. දැන් ඔයාලගේ තරුණියක් එක එක විදිහට අඳුන් රැලි ආව නේද පුතේ? කොටට ඇඳලා දිගට ඇඳලා ජීන්ස් ඇඳලා නොඑක් ඒවා ඇඳලා රැලිනේ. ඔය රැල්ල එනවා යනවනේ. ඇයි? ඒ රැල්ල එවපු එකෙක් නැහැ.
නිර්මාතෘ කෙනෙක් නැහැ, ඒක රැක ගන්න කෙනෙක් නැහැ නේ. ඊගව රැල්ලට ඉඩ දෙනවා. මේ රැලි වලට පුතා මිනිස්සු ඉන්නවා. අපි වගේ සෙට් එකක්. අපි මේ රැලි ආපහු යවන්න දෙන්නේ නැහැ. මොකද මේ රැල්ල හදපු උන් ටිකක් හිටියා. බුදුරජාණන් වහන්සේ ඉස්සෙල්ලාම හැදුවා. ඊට කලිනුත් කට්ටිය ඉන්න ඇති. නමුත් දැන් අපි ඒ රැල්ලේ මෙහෙම නියම සෙට් එකක් ඉන්නවා. මේ රැලි ආධ්‍යාත්මික රැලි පුතා හැම ලේසියෙන් ගහගෙන යන්නේ නැහැ ආපහු. අපි එතන හරියටම ඉන්නවා. ඉඳලා පෙන්නනවා, එන ප්‍රශ්න වලට උත්තර දෙනවා. ඉතින් ඒ අනුව අපි භෞතික ආධ්‍යාත්මික පැති දෙකම කතා කරලා තියෙනවා. විද්‍යාත්මක ඒගොල්ලෝ කියන දේවල් කතා කරලා තියෙනවා. තර්කත් කරලා තියෙනවා. මේව පරද්දන්න හරි ලේසියි පුතා. මම හිතන්නේ නිර්මාංශ වෙන්න ඇති. ඔව් මම සම්පූර්ණ නිර්මාංශයයි. සම්පූර්ණ නිර්මාංශයි බොහොම හොඳයි. ඔයා වගේ කයි ගොඩාක් අදින්න නිර්මාංශයලා. අපේ කෑම නිකන් අපි මිනිස්සු විදිහට හිතුවොත් පුතා අපේ මේ කෑම වේල වෙනුවෙන් අවුරුද්දක් හරි මාසයක් හරි ජීවත් වෙන්න වෙන අහිංසකයෙක් බිල්ලට ගන්නවා කියන්නේ අපිට නිකන් මහ පහත් වැඩන්නේ බාල්දු වැඩක් නේ. නේ අපිටදී පහත්යකට අපි හිරිහැර කරනවා කියන්නේ අර බුලි කියන තත්ත්වෙ නේද? ඉතින් එතකොට ඒක කොයිතරම් පහත්ද කියනු ඉස්සෙල්ලාම නේද? අපේ කියන මනුස් කියන තත්ත්වෙට සත්ත පහකට ගැලපෙන්නේ නැහැ නේ. අපිට වැඩි අහිංසකයෙක් දැක්කම පණ කඩාගෙන දුවන එකෙක් අල්ල කපල ඉවලක් කනවා කියන්නේ ඉතින් උගේ මොකද්ද උසස්කම? වැඩක් නැහැ මේ පැත්තෙන්. භෞතික විද්‍යාව පැත්තෙන් මම මේවා තේරුම් කරලා දීලා තියෙනවා. සමහර ඉන්නවා ඉතින් වැඩක් නැහැ. ඔය ඇත්තටම කතා කරලත් බෑ නොකරත් බෑ. අර ඇමරිකාවේ මට කතා කරා ඒ අම්මා ඒ ළමයා ඒ ඇමරිකාවේ අර මොනවාද ටීම් එකට දුවනවා. හරි. ඒ දුවන පුතාට ඇඟට ශක්තිය එන්න කියලා මස් කන්න දෙන්න කිව්වලු. ඒ පුතා නිර්මාංශ පුතෙක් ඇමරිකාවේ වුණාට. අම්මත් එහෙමයි. මට කතා කරලා ප්‍රශ්නේ කිව්වා මහත්තයා දැන් මොකද කරන්නේ මස් කන්න කියන මේ දුවන්න පුළුවන් වෙන්නේ මම එහෙම මොකටද කියලා. ඇඟට ශක්තිය එන්නේ. මම කිව්වා අම්මා දොස්තර මහත්තයා මන් දන්නේ නැහැ කොච්චර දුරට ඉගෙනගෙන තියෙනවද කියලා. මම නම් පහේ පන්ති පාස්. පහේ පන්ති පාස් කරලා තියෙන්නේ. පහේ පන්තියේදී අපිට උගන්වලා තියෙනවා පහේ හයේදී මට මතක ඇටියට ඇඟට ශක්තිය ලැබෙන්නේ ග්ලූකෝස් වලින් කියලා. හරි නේද මම වැරදිද නම් කියන්නේ නැහැ. ඔයා ඉතින් මම ගොඩාක් ඉස්සර ඉගෙන ගත්ත කෙනෙක්. ඔයා දැන් අලුත් නේ කියන්නේ. ග්ලූකෝස් ලැබෙන්නේ කාබෝහයිඩ්‍රේට් වලින් කියලාත් ඉගෙනගෙන තියෙනවා. හරි නේ මම? හරි. කාබෝහයිඩ්‍රේට් කියන්නේ පිෂ්ඨ නේ පුතේ? පිෂ්ඨය. පිෂ්ඨයේ තියෙන මොනවද? අල ජාතිලේ මේනේ තියෙන්නේ. දාන වල තියෙන්නේ. ඉතින් මස් වල තියෙනවද පිෂ්ඨය? නැහැ. ඉතින් මොකක්ද අර මිනිස්සු අර කියන කතාව? ඒකට මට තේරෙන්නේ නැහැ. ගොංකමට ආන්නේ. හරිද? ඉතින් ඒකම මම කිව්වා මම නම් දන්නේ විදිහට දුවන අයට දාන්නේ කටට ග්ලූකෝස් නේ පුතා. ඔව්. ශක්තිය නේ. ඔව්. මස් කැලලකේ දාන්නේ නැත්තේ. නේ? මට තේරෙන්නේ නැහැ කිව්වා මට නම් තේරෙන්නේ නැහැ ඔය කතාව. දොස්තර මහත්තයා ඉස්කෝලේ ගිහලා නැද්ද කියලා මම දන්නේ නැහැ කියලා. මං ගියා පහට. ඒක හන්ද මං දන්නවා මෙන්න මේකයි සිද්ධිය කියලා. මං ඒ අම්මට කිව්වා දොස්තර මහත්තයාට කියලා දෙන්න කියලා. ඕක තමයි ඇත්ත කතාව. මස් වලින් වෙන දේවල් තියෙනවා. මස් වල තියෙනවා ප්‍රෝටීන් නේ. අර ඇඟ හැදෙන්නේම තියෙනවා. හැබැයි අපේ chart එකේ අපි පෙන්නලා තියෙනවා ශාක වල තියෙන ප්‍රෝටීන් ඊට වැඩි ඉහළ ගයක් ගන්නවා කියලා පෙන්නලා තියෙනවා. නේ? ඔව්. අලියා මස් කාලේ කොහොමද ඉදලා ඉන්නේ? නේද? ඉතින් මම කිව්වත් වගේ මේ සමාජ ගොඩක් දෙනෙක් අතර පවතින මතයක් තමයි නිර්මාංශ වීම මගින් මස් මාංශ බිත්තර ආශ්‍රිත ඒ සත්ත්ව මාංශ ආශ්‍රිත නිෂ්පාදන ආහාරයට නැගීම මගින් ශරීරයේ පෝෂණය අවම වෙනවා කියන දේ. මෙන්න මේ මතය ඇත්තටම වැරදි මතයක් නේද මාමේ? කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒක පාක්ෂිකව එක පැත්තකින් එක දත්යන් ටිකක් ඔස්සේ බැලුවොත් ඕක ඒගොල්ලන්ට කියන්න පුළුවන්. තව පැති තියෙනවනේ. නේද? තව පැති තියෙනවා. ඒක නිසා දෙයක් ගැන අපි කතා කරලා තීන්දුවක් ගන්නකොට හැම පැත්තෙම බලන්න ඕනේ. නේද? එතකොට තමයි ඒක දේවල් බලන්න තියෙන්නේ. අපි බලමු ආධ්‍යාත්මික පැත්තෙන්. ආධ්‍යාත්මික කියන්නේ බණ භාවනා නෙමෙයි. අපි බලමු ඍෂි වේදයේ උගන්වන දේවල් තුල ආහාර ගැන. ඒකේ තියෙනවා ප්‍රාණික් ෆුඩ්ස් කියලා. ප්‍රාණීය පණ තියෙන ආහාර. අප්‍රාණික ආහාර කියලා જાතියක් වර්ග දෙකක් උගන්වනවා. එතකොට නිර්මාංශ ආහාර වලට සත්වික් කියන වචනේ පාවිච්චි වෙනවා. දැන් මේ ප්‍රාණික් ෆුඩ්ස් කියනවා මේ අප්‍රාණික සහ ප්‍රාණී ආහාර මොනවද කියලා අපි බලාගත්තාම පුතා මෙන්න මෙහෙමයි. හරි ලේසි. ප්‍රාණික් ෆුඩ්ස් ප්‍රාණීය ආහාර කියලා කියන්නේ හැමතිස්සෙම ප්‍රාණ ශක්තික ලයිෆ් ෆෝස් එනර්ජි කියලා එකක් තියෙනවනේ අපි දන්නවා. අපේ ශරීරය තුල තියෙන හැම එකම තියෙන ඔය ආහාර එක මුං ඇට ටික උනත් තියෙනවා. ඒ ලයිෆ් ෆෝස් එනර්ජි එක තියෙන නිසා තමයි වතුර ටිකක් ගහම පැලවෙන්නේ. නේද? දැන් අපි එළවලු ටිකක් එහෙම ගැලලා තිබ්බට ඒ වෙලේ නරක වෙන්නේ නැහැ. කාලයක් ගිහිල්ලා නරක වෙන්නේ. හැබැයි පස් හරි වතුර හරි ලැබුණොත් ඒත් නරක වෙන්නේ නැහැ. පැලවෙනවා. ගහබ්බටපත් වෙනවා. ඒකේ හැමතිස්සෙම ශක්තියක් නිකුත් කරනවා. ඒක නිසා තමයි මේ ප්‍රාණික් ෆුඩ්ස් අපි ගත්තාම පුතා ඒ වේ තියෙන ශක්තිය අපිට නිකුත් කරනවා. මං කියන්නේ ඔබ ඉගෙන ගත්ත අර විටමින් වර්ග, ප්‍රෝටීන් වර්ග, අවශෝෂණය වෙන ද්‍රව්‍ය ගැන නෙවෙයි. ඇහැට නොපෙනෙන විද්‍යාවේ මානයට අසු නොවන ජීව ප්‍රාණ ශක්තිය ගැනයි මම මේ කියන්නේ. ඒක එහි තියෙනවා. ඒ නිසා තමයි ජීවිතය තියෙන නිසා ඒක පැලවෙන්නේ.
පැහැදිලි නේද? ඔව්. එතකොට ඒ ශක්තිය අපිට ශරීරයේ අභ්‍යන්තරයේ මේව කැමරට ගත්ත නිසා ජීව ප්‍රාණ ශක්තිය විදිහට අවශෝෂණය කරනවා. දැන් අපි මස් වලට. මස් කියන්නේ මරපු එකක්. හරිද? පණ නැති. ඔව්. දැන් ඕකේ කිමිකල් පැත්ත ගත්තොත් ඔය කෙනෙක් ඝාතනයටපත් වෙනකොට නොඑක් විස රසායනික ඒකට එකතු වෙන කතන්දරයක් වෙනම තියෙනවා. ඒ ටිකත් පැත්තක තිබ්බොත් ඒවා අප්‍රාණිකයිනේ. ඒ කියන්නේ ඒ මස් කෑල්ල ගෙනත් තිබ්බොත් පුතා අනිවාර්යෙන් ඒ මොහොතේලා කුණු වෙන්න ගන්නවනේ. ඔව්. අර මුං ඇට වගේ තියෙනවද පැලවි? නෑ. ටික ටික පණ එනවද? එන්නේ නැහැ. එන්න කුණු වෙලා යන්නේ. ඒ කියන්නේ දැන් ප්‍රාණය නැහැ. ඒ ප්‍රාණයක් නැති මාංශයක් අපේ ඇඟට දාගත්තාම දැන් මේ හැමතිස්සෙම එයා උත්සාහ කරනවා කුණු නොවී ඉන්න. ඒක සාමාන්‍යයෙන් ඕන දෙයක ස්වභාවයක් තමයි නරක නොවී සිටින්න උත්සාහ කරන පුළුවන් තරම්. එතකොට ඒක ඒ සඳහා අදින්නේ අපේ ඇඟේ තියෙන ශක්තිය. හරි? ඒතර අපේ ඇඟේ තියෙනවා ජීව ප්‍රාණ ශක්තිය. ලයිෆ් ෆෝස් එනර්ජි අපි මැරෙලා නැහනේ. එතකොට අපේ බඩවැල් ඇතුළේ ඔක්කොම ජීවයක් තියෙනවා. එතකොට මේ බඩවැල් දිග යනකොට මේ මාංශය අදිනවා අපේ තියෙන ශක්තිය ටික මේ මාංශයට. ඒකන්ද තමයි දැන් පහුගිය කාලේ ඉන්ජෙක්ෂන් ගහපු කතන්දර එහෙම තියෙනවනේ. ගන්න හුඟක් අය කියන්නේ මස් මාංශ කන්න එපා. කෑවොත් මේ ප්‍රශ්න වෙනවා කියලා කිව්වේ මත්පැන් බිව්වහම මත්පැන් බිව්වොත් නම් ප්‍රතිශක්තිය බහිනවා. නමුත් අර ශරීරයේ තියෙන ශක්තිය ටික අදිනවා. අපිට මට ඉතින් අත්දැකීම් තියෙනවා ගොඩක්. සමහර අය මැරුණා. හේතුව මේගොල්ලන් මේ ওই වැඩ කටයුතු ඉවරලා ඔය වෙදකන් ටිකේ බටහිර වෙදකන් කරගෙන ඔය වසංගතේට දාලා මස් කෑවා. අර තිබිච්ච ප්‍රතිශක්තිය ටිකත් ඔක්කොම ටික ඇද්දා මස් ටික දිරවන්න මොන මලක්. ඒක නිසා මේ මාංශය කාපිලා විඳන් පුදුමාකාර ශක්තියක් වැය වෙනවා පුතා. ඒ මාංශය වෙනුවෙන්. ඒකත් තමයි ආහාර ජීරවන්නත් විශාල ශක්තියක් එනවා මාංශයක් දිරවන්න. ඒ පැත්ත වෙනම. ඔව්. ජීව ප්‍රාණ ශක්තිය ඇබ්සෝබ් කිරීම නිසා විද්‍යාත්මක අපි වශයෙන් කලින් මැරෙනවා කියන්නේ ඕකයි. ඔව්, ඔව්. මස් මාංශ කනාගේ ආයුෂය අඩුයි නෙයි. ජීව ප්‍රාණ ශක්තිය ඔක්කොම අර මස් රදිනවනේ. ඉතින් මෙච්චර අස්පනා අපිට දැක ඕකේ වෙන මුකුත්ම නැහනේ. ඕකේ තියෙන අර තියෙන ගතිය රසේනේ. නේද? මෙතන පුතා ඔයා තරුණියක් හන්ද මං ආසයි එක කතා කරන්න. ඇයි? අපේ අම්මලා ගෙවල් වල ගෘහණිය වැරද්දක් කරනවා. ඔය මස් මාංශ වලට අනුබල දීමක් කරනවා. නැද්ද කියන්නේ? ඔයාලගේ අම්මලාගේ ආච්චිලාගෙන් ඔයා ඇහුවොත් කියයි. ඔයාත් දැකලා ඇති. ඔයා නම් දැකලා නැති මස් පරිභෝජනය නැති නිසා. ගෙදරක මස් ටිකක් ගෙනවොත් ඒක හදන්න දන්න සෙල්ලම් ඔක්කොම දානවනේ. සුවඳ ගන්නනේ. වැඩ දාලා අපේ පැරණි අම්මලා එහෙම දන්නවා අලුතෙන් මිරිස් ගුලියක් අඹරනවා ගලේ අඹරලා අම්මේ ඒකට කරන සත්කාර ටික. වම්බඩු ටිකක් ලීස් ටිකක් ගෙනාවුවම අර සත්කාර ටික නෑ ඔය දැම කලවම් කරලා දුන්නා මස් එකක් ගෙනාවම අම්මෝ යන්න වේසක් අරගෙන ඒකට දන්න සෙල්ලම් දාලා ඒක කරනවා. එතකොට ඒක රසය වැඩි නේද? තෙලුලුවටත් ඕක කරපන් කොමසර කරන ටික. නේද? ඉතින් මේවා ඔයාලා හරි ඉස්සරහට ගෘහණිය වුණාම මසට තැන දෙන්න එපා. එළවලු ටික හදන්න ක්‍රම දැන් අද තියෙනවනේ ගොඩක් ඔය ඉන්ටර්නෙට් එකේ තියෙනවා. දාලා ඒ විදිහට සැලකිලි කරොත් ඒ රසය ගන්න පුළුවන්. අපිත් මස් කාලා තියෙනවා. අපි දැන් මස් කන්නේ නැහැ. අපි ඒ රසය වලින් ගන්නවා. නැත්තම් මොකද්ද මාසේ තියෙන වෙනස ඔච්චර ලොකුට? මොකද්ද තියෙන රසය විතරනේ. නැතු අපි සතත් එක කොන්තර පිරිමහනවා නේ? නෑ. ඉතින් ඒක නිසා සෝප ශාස්ත්‍රයේ ඉන්න අයටත් එතන යුතුයකමක් තියෙනවා. අද නම් හුඟක් අපි දැක්ක එළවලු නොඑක් විදිහට උයන් උගන්වන එක හරි හොඳයි. ගෘහණියන්ටත් තියෙනවා දෙයක්. මස් ගෙනාවුම බලට පැත්තකට දාලා ඉවරලා එළවලු ටිකට හොඳට සත්කාර කරලා ඉවුවොත් ඒ රසය වැඩි නම් වැඩි එකට කෙනෙක් කියමු වෙනවනේ. ඉතින් දෙපැත්තම තියෙනවා. මාංශවල තියෙන වැරදි පැති හැම එකෙම අපිට නිර්වචනය කරලා පෙන්වන්න පුළුවන්. පින්පව් ගැන මම කතා කරන්නේ ඒවා දන්නවනේ. නේද? විද්‍යාත්මක පැති ටිකක් එක්ක තමයි මම ඔය කතා කරේ. වෙනම මේ බාධා කරාට විද්‍යාත්මක පැත්තෙනුත් අපිට ගන්න පුළුවන් සාධක තියෙනවා. මාංශ ආහාරය කියන දේ මේ අපේ ශරීරයට අත්‍යවශ්‍යම නොවන කියලා. ඉතින් ඒ පිළිබඳවත් අපි පොඩ්ඩක් පැහැදිලි කිරීමක් කරොත් අත්‍යවශ්‍ය නෙමෙයි විසයි. අත්‍යවශ්‍ය නෙමෙයි. අනවශ්‍යමයි කෙලින්ම. ඇයි හේතුව? මාංශයක් අනුභව කරන සතෙක්ගේ ශාරීරික ව්‍යුහය වෙනස්. ඔකට දෙකක් තියෙනවා. මනුස්සයා නිර්මාංශය කියලා කියන්නේ හේතුවක් තියෙනවා. එයාලගේ ශරීර වෙනස්. නිර්මාංශය. අපි බලමු මනුස්ස ශරීරයේ මස් කන්න හැදිච්ච කෙනෙක්ගේ එකක්ද ශාක කන්න හැදිච්ච කෙනෙක්. අපි හොයලා බලමු. හරි? ඕකේ දෙපැත්තක් තියෙනවා මම කියවනේ. ඔයා කියන විදිහට තමයි විද්‍යාවෙන් අපි ඉස්සලා යන්නේ. ඒතර විද්‍යාවෙන් ගියාම බලන්න බඩවැල් වල දිග අඩි 22කට කිට්ටුයි මාංශ භක්ෂණයේ යෙදෙන සතෙක්ගේ බඩවැල. අඩි 32යි 34යි වගේ ප්‍රමාණයක් වෙනවා නිර්මාංශ අපි වගේ මිනිස්සෙක්ගේ බඩවැල. ඇයි මේ කෙටියෙකුයි දිගයෙකුයි? මගේ වැඩසටහන මම කලින් කිව්වා පුතා. මාංශය කෑවොත් කාපු ගමන් හැකියක්මනේ ඒක ජීර්ණය කරලා එළියට දැමිය යුතුයි. ඇයි අර විස තියෙන නිසා. ඒක නිසා සත්තු මස් කන අය ඉන්නවනේ යාළයි කර්ම ඒක නිසා. ඒගොල්ලන්ට ඒක දිරවල ඉක්මනින් යවන්න තමයි හදලා තියෙන්නේ. ඒක නිසා තමයි බලන්න කැලේ ඉන්න නපුරු සත්තු. විශේෂයෙන් ව්‍යාග්‍රයෝ සිංහයෝ වගේ අය
මිනිත්තුවර මල පහ කර හැමතැනම ජරා කර කරගෙන යාළුවා එහෙම කිව්වොත් බැලිය හැකි මේ දැන් මේ කොටියා මේ මෙතනින් ගිහිල්ලා තියෙනවා කියලා හොයාගන්නේ මල පහ කරලා තියෙන එකේ. හරි? මොකද ඒගොල්ලන් හැදලා තියෙන ඉක්මනින් මේක ශරීරයෙන් ඉවත් වෙන්නේ නැත්නම් විෂ වෙනවා. අඩි 32ක් අඩි 34ක් දෙක අපි මේක කෑවෙන් පස්සේ මේක කැරකි බඩවල් ටිකත් විනාශ කරගෙන ඇමයිනෝ අම්ල නේ ඔව් හයිඩ්‍රොක්ලෝරික් ඇසිඩ් අපේ ස්‍රාව වෙනවා නේ ජීවන. එතකොට මේ එකතු වෙනන් පස්සේ කොහොමද සනීපේ? ඊට පස්සේ මේව හොඳට ગેස්ට්‍රික් අල්සර්ස් කියන තුවාල හදා දිග ගමනක් යනවා පැය 3මාරක. හරි පොඩි කාලයක් නෙමෙයි. එතකොට ගිහින් අවසානයේ අපි වැසිකිළිය යනකම් තැම්පත් වෙලා එතන හදනවා ආර්ෂස් නැත්නම් ආර්ෂස්ට එහයින් යන කෙරවල තියෙන කැන්සර් නැත්නම් ඔය මොනවාද බඩවැලේ නොඑක් ගැටලු ඇති කරනවා. මොකද විෂ ගුලියක් නෑනේ. එහෙන් තියෙනවා. එතකොට ඔන්න ඒකෙන් වෙන අවැඩ. ඒක අපිට හැදිලා නැති නිසා. තව එකක් තියෙනවා. ඇයි අපිට එච්චර දිග බඩවැලක් දීලා තියෙන්නේ? මිනිස්යානේ. දිග බඩවැල දීලා තියෙන්නේ අපි ආහාරයක් ගත්තාම අපිට ඉන්න පුළුවන් වෙන්න ඕනේ පැය 3-3මාරක් අපිට අපේ වැඩපලක් කරගන්න. ඇයි අපිට වැඩ ගොඩක් තියෙන අය මිනිස්සයා කියන්නේ. කැලේන සතාට කෑවා මම පහකල වැඩක් නැහැනේ ඩියුටියක් නැහැනේ. මිනිස්සයාට තියෙනවා සාධනා කියලා කොට්ටාසයක්. ඔය භෞතික දියුණුව සඳහා දේවල් කරනවා වගේම අභ්‍යන්තර දියුණුවට කරනවා සාධනා කියලා පුතා. හොඳේ. ඉතින් ඒතර මේ දෙකම කරගන්න යම් කාලයක් ඕනනේ. මේක කාපු වෙලාව ඉඳන් টয়ලට් යනවා ගියොත් භෞතික දියුණුවක් නැහැ ආධ්‍යාත්මික දියුණුවක් මුකුත් නැහැ. ඒ නිසා තමයි දීර්ඝ කාලීන ජීර්ණයකට පහසු වෙන ශරීරය හදලා තියෙන්නේ. හරිනේ. ඒක අපි දැනගන්න ඕන. අපිට තියෙනවා මනස දියුණුව නිසා මේ සසරින් එතර වෙන්න මේ පොළොවෙන් එතරලා ග්‍රහ අඟහරු ලෝකෙට යන්න නෙවෙයි. හරිද? ඒගොල්ලෝ ඒකත් දකින්නේ මේ පොළොවෙන් ඉඳලා යන්න තියෙන ආහාර පොළොවට. ඒ පොළොවට නෙමෙයි. අපිට තියෙන්නේ මේ පොළොවෙන් ඉඳලා නොපෙනෙන තාලෙට අපිට යන්න තියෙන්නේ. ඒක තමයි සාධනා කියන්නේ. ඒ සාධනාවටපත් වෙන්න කාලයක් වන නිසා ඒ ශරීරය හැදිලා තියෙන ක්‍රමවේදය. ඔකට මේ බටහිර වෛද්‍යතුමෙක් පුතා හොඳ තර්කයක් ගෙනාවා. එතුමා කියනවා මෙහෙම. මිනිස්සයා හැදිලා තියෙන්නේ මාංශ භක්ෂකවයි. මොකද්ද තර්කය? බලන්න ගල් යුගයේ. ගල් යුගයේදී කෑවේ මස් නේ සතු මරාගෙන කෑවේ. ඊට පස්සේ තමයි මෙහෙම ආවේ. ඇයි දැන් ඔයා කියන්නේ මේ ශාකභක්ෂය කියන්නේ ගල් යුගයේ මාංශ. මගේ තර්කය මොකක්ද දන්නවද? ඇයි ගල් යුගයෙන් අතරුනේ පලයන් තව ටිකක් ඈතට. ඈ ජීවියා ආරම්භ වෙච්ච තැනක් තියනවාද ඊයේ මේ පොළොවට ඇවිල්ලා අග්ගඤ්ඤ සූත්‍ර දේශනාව කියලා දේශනා තියෙනවා බලන්න මොනවද ඉස්සෙල්ලාම පහළ වෙච්ච ජීවියා කෑවේ පොළොවට ඇඟිල්ල ගහලා කෑවා. බදාලතා කියලා වැල් జాතියක්. ඊළඟට හතු ඊළඟට සොයන් జాති ඇල්වි මේ එකක්වත් සත්තුද? නෑ. නෑ ඉතින් අර එයාට ඕන තැනින් බ්‍රේක් ගාලා හරියන්නේ නැහැ නේ පුතා නේ. එහෙම බෑ. යනවනේ කෙරුවට අග්ගිස්සරම ගියාම ශාකභක්ෂය කියලා පැහැදිලිව තේරෙනවා. ඊට අතිරේකව බුදුරජාණන් වහන්සේගේ දේශනෙම තියෙනවා උන්වහන්සේ කියනවා මේ විශ්වයේ මානව වර්ගය පහළ වෙන පස්සේ සත්තු මරලා කෑමට ගත්ත තැන ඉඳලා තමයි ලෙඩ රෝග කියන જાතිය ඒ සතාට හැදෙන්න පටන් ගත්තේ කියලා. ඒක කතෝලික ආගමෙත් කියනවා අපේ ආගමෙත් කියනවා. හැම ආගමකම කියනවා. එතෙක් ලෙඩ තිබුණ නැහැ කියන තැනම තියෙනවනේ එතන දිනුනනේ. ඉතින් අපි ඒව හරියට බලාගෙන කතා කරන්න ඕනේ. සාමාන්‍ය මාංශ භක්ෂක කෙනෙක්ගේ පුතා දත් උල්. ඔයා මෝර හැම දැකලා තියෙනව නේද? ඔව්. මේ ඉස්සරහා දත් හතරක් තියෙනවනේ. නේද? කෘන්තක නේද? ඔව්. කෘන්තක. මේවා කටින් ටීත් කපන ඒවා. මේ තියෙන්නේ. ආහාර කැපීම සඳහා පාවිච්චි කරන්නේ. එතකොට මෝරාගේ බලන්නකො කෘන්තක ටික කොහොමද තියෙන්නේ කියලා. කොටින්ගෙන් මෙහෙම උල් වෙලා තියෙනව නේද? ඇයි ඒ මස ඉරලා ගන්න. ඒකකින් අපිට ඔප්පු වෙනවා මේක මස් කාපු සතෙක්. දැන් බලන්න පැරණි අර මොනවද ඒවට කියන්නේ අර පුතා පුරාවිද්‍යාවෙන් ගවේෂණය කරන්නේ. ඔව් පුරාවිද්‍යාව. පුරාවිද්‍යාවේ සාධකවලදී ඒ සත්තු මස් කාලාද මොනවද කියලා හොයන එක සාධකයක් තමයි අර දත් වලින් තමයි මෙයා මස් කාපිද කියලා හොයාගන්නත් නේ. ඉතින් මස් කාන කෙනා එහෙම තීන්දුව වෙනවා උල් දත් වලින්. මාංශ අපේ ශරීරයට හරියන්නේ නැහැ. ගැලපෙන්නේ නැහැ. ඉතින් එතන ආයෙ තර්ක කරන්න තරක් නැහැ. ඉතින් කියන්න ඕනේ විශේෂයෙන්ම මේ පවුලේ සියලුම දෙනාමත් නිර්මාංශයි සහ මේ වෙද්දී විශාල අතිවිශාල පිරිසක් දැනුවත් කරලා තියෙන නිර්මාංශ වීම පිළිබඳව කුමාර මාමේ මෙතෙක් අහපු ප්‍රශ්න වලට වඩා රාමුවෙන් පිට ප්‍රශ්නයකට යන්න මම පොඩ්ඩක් හිත යොමු කරා. අභියෝග කියන දේ ජීවිතේට කොච්චර වැදගත්ද? අභියෝගයක් කියන්නම ජීවිතේට ලොකු පාඩමක්, ලොකු දැනුමක් එකතු කරන දෙයක්. ඉතින් මේ අභියෝග කියන දේ මං හිතන්නේ මාමා ගොඩක් ප්‍රිය කරන දෙයක්. අභියෝගය කියන දේ. ඉතින් මම හිතනවා අපේ මේ වර්තමානයේ ජීවත් වෙන හැමෝටම අභියෝග කියන දේ තමන්ගේ ජීවිතේට කොහොමද අපි මේ අභියෝග කියන දේ බාරගන්නේ?
අභියෝගයට මුහුණ දෙන්නේ කොහොමද? ජීවිතේම අභියෝගයක්. එහෙම පිටින්ම නේද? අභියෝග අපි හැමෝටම එනවා. අපි අකමැති වුණත් එනවා. කැමති වුණත් එනවා. වඩා සුදුසු කැමති වෙන එකද අකමැති වෙන එකද? කැමති වුණොත් අපි ඒකට මොන දෙයක් ලෑස්ති වෙනවනේ. අකමැති වුණොත් සූදානමක් නැහැ. අපි ඒකට ගොදුරු වෙන්න ඉඩ තියෙනවා. ඒක නිසා මම හිතාගත්තා මම කැමති වෙනවා කියලා අභියෝග වලට. පළවෙනියම. අභියෝග කියන ඒවා එන්න අරිනවට වැඩිය හොඳයි හොයාගෙන යන එක. මම මෙහෙම කරපු කෙනෙක්. මම ඔයාලට උදාහරණයක් කියන්නම් පුතා. තේරෙන්න. අභියෝග තියෙන්න ඕනේ. නැත්තම් බැදිනන්න. අභියෝගය ජයග්‍රහණය කරන්න ඕනේ. අධිෂ්ඨානේ, උත්හාන වීරිය මේවා තියෙන්න ඕනේ. මම ආධ්‍යාත්මික ශක්තිය ආධ්‍යාත්මික ලෝකෙට ඇවිල්ලා දේවල් කරන්න ආරම්භ වෙන කාලේ යනකොට මම මස් මාළු කෑවා. හොඳේ? කොච්චර කෑවද කියනවනම් මට නල්ලි ප්ලාස්ටික් එක කිව්වොත් මිනිස්සු මට බණී ඒක අඳ කාමත් જાති ගැන මං කියන්නේ නෑ මං එච්චර කෑවා. මං විවෘතව කතා කරන කෙනානේ. මට පාඩු වුණත් මිනිස්සු hina වුණා මං කියනවා. ඇත්ත කියන්න විවිධ ගන්න බය වෙන්න ඕනේ නේද? මං තරම් මස් කහපු කෙනෙකුත් නැතුව ඇති. කොටිම කිව්වොත් මට හැම වෙලේටම මස් ඕනේ. මස් නොතිබ්බොත් මං බත් කන්නේ නෑ අලි හර්තා. ගෙදර හොඳේ හිතා ගන්නකො එතකොට. මට දිව්‍ය තලෙන් තහනමක් තිබුණේ නෑ. මම අවබෝධ කරගත්ත දේ තුලයි මම තහනම් වුණේ. ඇයි? මම එක දවසක් කල්පනා කරා මට දෙවි විශාල අනුග්‍රහයක් දැක්වුවා. දිව්‍ය තලයේ විෂ්ණු දෙවිය ප්‍රදාන දෙවිවරුන්ගේ තල එක වෙනම කතාවක්. හොඳේ මම කියන්නේ නිකන් විශාල අනුග්‍රහයක් දක්කලා මේ පවර්ස් එළියට ගන්න හැටි කියලා දීලා ඒ බල ක්‍රියාත්මක කරන දුන්නා ලෝකෙ කිසිම කෙනෙකුට නැති බලය. මං තනියෙන් කල්පනා කරා මෙච්චර දෙයක් මට කරා නම් මම මොකද්ද කරන්න ඕනේ? මගෙන් මොකක් හරි මේ ලෝකෙට දෙයක් සිද්ධ වෙන්න ඕනේ. ඊළඟට දෙවිවරුන්ටත් මගෙන් උදව්වක් මොකක් හරි සිද්ධ වෙන මේගොල්ලෝ මං වෙනුවෙන් මං කිසිම ඉල්ලීමක් නැතුව මට ලොකු දෙයක් දුන්නා. මං බාර ගන්න හිතුවා අභියෝගයක්. මොකද්ද? මං දේවාලට ගිහිල්ලා දෙවියන්ට ඇඳලා ඔක්කොම කරලා මං මානසින්ම දෙවියන්ට කිව්වා අභියෝගයක් බාර ගන්නවා. මොකක්ද අභියෝගය? ඔබ වහන්සේලා වෙනුවෙන් මං ලොකු කැපකිරීමක් කරනවා. ඒක තමයි මට කරන්න පුළුවන් ලොකුම දේ. මං කල්පනා කරා දැන් මොකද්ද මං කරන කැපවීම? ලොකුම කැපකිරීම. ලොකු දෙයක් කරන්න බෑ. ලොකු දෙයක් හම්බුනේ නේ. මට බැරිම දේ මං කරන්න ඕන. ඒක තමයි මගේ තියෙන දක්ෂකම. මං කල්පනා කරා මට බැරිම දේ. මොකද්ද වෙන්නේ නැද්ද? බැරිම දේ. මාස් නැතුව කන්න බෑ. මාස් නැතුව කන්න බෑ. ඕක තමයි මට බැරිම දේ. මම පොරොන්දු වුණානේ කියලා මම මේකම කරනවා කියලා අද ඉඳලා. පොරොන්දු වුණා, පොරොන්දු ඉෂ්ට කරා කන්න බෑ දැන්. දැන් බත් කන්න බෑ ඇවිල්ලා. වදනා මම කොච්චර කල් බත් කන්න බැරුව හිටියද? මම නොකා කොච්චර කල් හිටියද කියලා. බත් එක කටක් කාලා කොච්චර තල්ලු කිරුවද කියලා පැත්තකට. තේ බීලා කොච්චර කල් හිටියද කියලා. හැබැයි මම නෙමෙයි කෑවේ. එක දවසක් තිබුණා කඩේකින් කෑම එකක් ගන්න ගියාම රෑ 11යි ওই දෙව්සුවම ඉවර කරලා එනකොට මං ගිහිල්ලා කිව්වා කෑම එකක් තියෙනවද දෙන්න කියලා දුන්නාම ඒ කඩේ කොල්ලා බත් බෙදාගෙන යනවා චිකනුයි පලයි බතුයි තව මොනවද අනිත් ඒවා ඉවරලා ටක් ගාලා බෙදුවා මෙහෙම බෙදලා මම කිව්වා මේ මස් කන්නේ නැහැ කියලා. පලයි බතුයි බෙදලා. මේ මොන එකද කන්නේ මේ වෙන මොකුත් නැහැ කියලා. මම කිව්වා දවි තියෙන්නේ. මේ දී පලයි බතුයිනේ. මේ කන්න බෑනේ. මං කෝ කොතලා දියන්නේ නැත්තම් ඕකත් මට නැති වෙනවා කියලා. මං ඒක කොතෝගෙන සල්ලි දීලා ඇවිල්ලා පලයි බතුයි කෑවා. හරි. මොකද ඒක තමයි අදිෂ්ඨානය කියන්නේ. මම දැන් ජය අරන් තියෙනවා. දැන් මට මාංශයක් කන්නේ කිසිම ආසාවකුත් නැහැ. උවමනාවකුත් නැහැ. කාලයක් ගියන් පස්සේ ඒක නැති වෙනවා. අදිෂ්ඨාන කියන්නේ ආපහු ආයේ එතෙන්ට යන එක නෙවෙයි. මරුණත් එච්චරයි. මේ වැඩේ මම කරනවාමයි කියලා හිතුවොත් කරනවාමයි. ඒක මගේ ජීවිතේ තියෙන දෙයක්. මම අනිත් ඔයාලටත් කියන්නේ ඒක හරි ලේසි පුතා පුරුදු වෙනන් පස්සේ. ඔක පටන් ගත්ත ගමන් එනවා තර්ජන. ඇතුලෙන් අභ්‍යන්තරික තර්ජන වෙනවා ඊළඟට බාහිරවත් එනවා. බලපෑම් එනවා. අභ්‍යන්තර බලපෑම් බාහිර බලපෑම්. සත පහකට ගණන් ගන්න එපා. මම මේ පාරේ යන්නේ කියලා හිතුවා නම් එච්චරයි. මට බාහිරින් ඉන්නුම් වැඩකුත් නැහැ අභ්‍යන්තරින් ඉන්නුම් වැඩකුත් නැහැ. මං කිව්වා මම බඩගිනි හිටියා කියලා. ඒ ඇවිල්ලා අභ්‍යන්තරේ. හරිද? ඊළඟට බාහිරත් ආවා. නොඑක් ඒවා ආවා. මං ඔයාලට ඉගෙන ගන්න දරුවෙක් නිසා මං කියනවා හරිය ලස්සන තැනක් ඔය මාංශ ප්‍රශ්නේ පිළිබඳ. මට ආපු දෙයම. මොකද්ද මට කිව්වේ? මගේ යාළුවෝ ඉතින් දන්නවනේ මගෙත් එක හොන්දට මාස් කාලා මං ඉස්සර බෑන්ඩ් ගැහුවා. ගිටාරේම ගහනවා දන්නවනේ ඉතින්. ඉන්න පිරිස කොහොමද කියලා නේ. ඒ කට්ටිය ඇවිල්ලා උඹ දැන් මස් මාළු කන්නේ නැහැ මේ අපිත් එක්ක ගැවෙසෙන්නේ නැහැ මොකුත් නැහැ මං ඉතින් වෙනම මිනිහෙක්. අන්තිමට බලන්න උඹට මල ගෙදරටවත් මොකෙක් කන්න තියෙනවා එන්නේ දැන් කවුරු නැහැ. යාළුවෝ දැන් ආශ්‍රය කරන්න කවුරුත් නැති වෙනවා. මං කිව්වා උඹ ඔය කිව්ව එකම බර්නාඩ් ෂෝ කියලා දාර්ශනිකයෙක් අහලා තියෙනව නේද? එතුමාටත් කිව්වා කියලා. මොකද්ද කිව්වේ යාළුවෝ ටිකෙක් දෙලා.
ඔය මස් මාළු කන්නේ මුකුත් නැහැ, කන්නේ බොන්නේ නැහැ, මොනවත් නැහැ, නිර්මාංශ මත්පැන් බොන්නේ නෙවෙයි. අඩු ගානේ තමුසේක බලනවා මලගෙදරටවත් මොකෙක්වත් එන්නේ නැහැ මේ දැන් කවුරුත් ආශ්‍රය නැති යන්න කියලා. බරට චොමනල් කිව්වේ. කමන්නේ උඹලා නාවට මගේ මිනි පිටිපස්සෙන් කැලේ සතු අඬ අඬයි අපිට ආදරය කරපු මිනිහ කවසංගම යනවා කියලා. මාත් කිව්වා ආන් ඒ වගේ උඹලා මට ඕනේ නැහැ. මගේ මිනිහ පස්සෙන් කැලේ සතු අඬ අඬ එනවා කියලා. හැබැයි මගෙත් එක්ක ඉන්නවා යාළුකමින්. දාලාගේ නෑ. ඒ වෙලෙදි මට එහෙම කිව්වා. ඉතින් මමත් ඕක තමයි කියන්නේ. ප්‍රශ්නයක් නැහැ නේ. ඇත්තටම මම කිව්වත් වගේ මේ අත්දැකීමක් සහිතව කියන්නේ අපිට උනත් විශේෂයෙන් මට මම නිර්මාංශ කෙනෙක් විදිහට පාසලේදී කටයුතු කරද්දි වගේම සමාජය ඇතුලේ අපේ ගෙදර වාතාවරණයේ නිර්මාංශ නිසා නිවස කියන දේ ඇතුලේ බොහොම නිදහස් අයුරින් ඉන්නේ. නමුත් සමාජය ඇතුලේ අපි විවිධ ක්‍රියාකාරකම් වල නිරත වෙද්දී පාසල ඇතුලේදී ඉතින් යාළුවෝ මුණ ගැහෙද්දී යාළුවෝ ආශ්‍රය කරද්දී මේ දේවල් වලදී අපි මේ නිර්මාංශය කියද්දී බොහොම ගැටලු පැන නැගෙනවා. නැත්තෙමත් නැහැ. නමුත් ඒ හැම දෙයක්ම විඳ දරාගෙන තමන්ගේ අදිෂ්ඨානය තමන්ගේ ප්‍රතිපත්තිය පිහිටලා ඒ විදිහටම කටයුතු කරගෙන යන්න කෙනාට තමයි අභියෝගයක් ජයග්‍රහණය කරන්න පුළුවන් වෙන්නේ. මම හිතන විදිහට මාමේ. අනිවාර්යයෙන්ම. ඉතින් ඒ නිසා තමන් ගත්ත තීරණය තමන් මේ ලබාගත් අදිෂ්ඨානය ඒ විදිහටම ඒ ආකාරයෙන්ම සාර්ථක වෙනකම්ම ඒ දෙයින්ම රැඳිලා ඉන්න එක ඉතාමත් වටිනවා කියලා මම හිතනවා. තීන්දුවක් ගන්නකොට පුතා හොඳම ක්‍රමය තමයි පුළුවන් තරම් ඒ ගැන විමසිලිමත් වෙන්න. තීන්දුව ගන්න කලින් ඕන තරම් කාලය ගත කරන්න. හොඳටම කල්පනාකාරී වෙන්න. කල්පනා කරලා පරීක්ෂා කරලා අපි මස් කන එක හරි හිතමුකෝ. හරියට කරුණු හොයලා බලන්න ඕන තරම් කාලයක් ඔයා ගත කරන්න. හරියටම උපරිමයෙන් ඒ ගැන හොයලා බලලා ගන්න තීන්දුව ශනිකව ගන්න ස්ථිරයි ඉච්චරයි. ඕක තමයි සාර්ථකත්වයේ ක්‍රමය. ඕන තරම් ඔයා පරීක්ෂා කරන්න ඊට කලින් තීන්දුවට එන්න කලින් සාක්ෂි සාධක හොයන්න පොතපතින් කනින් කොනින් හැමතැනම ඕනෑම සබ්ජෙක්ට් එකක් ඕනෑම ගැටලුවක් පිළිබඳව ඔයා යම් තීන්දුවකට එනවනම් ඒ තීන්දුවට එන්න කලින් හොඳටම විමසිලිමත් වෙන්න ඒක ගැන හොයන්න හොඳටම කරුණු හොයලා ඔයා හිතුවොත් මම මේක තමයි හරි කතාව මේක තමයි ඇත්ත කතාව කියලා ඒ තීන්දුව මෙහෙම කරනකොට ගන්න පුළුවන්කම තියෙන්න ඕන ඔයාට හැබැයි ඒක ස්ථිරයි එච්චරයි මාමා මේ කරන්නේ සියලුම දෙනාට නායකත්වයේ සැපීමක් නේද? ඉතින් මගේ ඊළඟ ප්‍රශ්නේ විදිහට මම තෝරගන්නවා නායකයා කියන මාතෘකාව. නායකයෙක් කියන්නේ කොහොම කෙනෙක්ද? නායකයෙක් වෙන්නේ කොහොමද? නායකත්වයේ ගුණාංග මොනවාද සහ නායකත්වයේ ලක්ෂණ මොනවාද? ඉතින් මේ දේවල් පිළිබඳව අපිට පොඩි පැහැදිලි කිරීමක් කරන්නකෝ මාමේ. ඔයා හුඟක් වැදගත් ප්‍රශ්නයක් ඇහුවේ. අද සමාජයේ නැති දේ. ඔයා දකින්න ඇති නොඑක ආකාරයේ නායකයෝ අද ඉන්නව නේද? ආගමික නායකයෝ, ආධ්‍යාත්මික නායකයෝ, රාජ්‍ය නායකයෝ, ජාතික නායකයෝ නොඑක නායකයෝ ඉන්නව නේද? මේ හැමතැනම අවුල් වලට පේනව නේද? පේනවද සාර්ථකත්වයේ නැතිකම? පේනව නේද? ඒතකොට ආ විමසිල්ලෙන් බැලුවේ නැද්ද? ඇයි මේ අය මේ අසාර්ථක වෙලා දඟලන්නේ කියලා මං ඉතින් නම් වශයෙන් කියන්න හොඳ නෑනේ. නමුත් දැන් ඔයාම ඒක අධීක්ෂණය කරොත් ඔයාලගේ වයසින් නැත් මං කියනවා පුතේ ඔයාලා හොඳ පරීක්ෂාවෙන් බලන්න මේ අය අද බැනුම් අහන්නේ. මේ නායකත්වයට සුදුසු නැහැ කියලා කියන්නේ. එහෙම හෙළුවෙන්නේ ඇයි කියලා. ඒ අයගේ තියෙන මොකද්ද මේ වැරද්ද කියලා. එහෙම බැලුවහම පළවෙනිම අපිට අහු වෙනවා ඒක තමයි. ඒක තමයි බියසුළු බව. නායකයා සතු පළවෙනි ගුණාංගය තමයි නිර්භීත භාවය. බුදුරජාණන් වහන්සේ තුල තියෙන පළවෙනි මේක තමයි බය නැතිකම. බුදුරජාණන් වහන්සේගේ දේශනාවේ තියෙන සබ්බේ භය විනසන්තු සියලු බයවල් අයින් කරගනින්. නැත්තම් ඉවරයි. නේද? නායකයා සතු පළවෙනිම ගුණාංගය තමයි නිර්භීත භාවය. එයා මෙහෙම නෑ. උජුයි සක්කෝ උජුච සූජුච අහලා තියෙනව නේද දේශනේ? උජු ඍජුයි. ඍජු වෙන්න කියලා කිව්වේ. නමුත් අද අඩුයි ඍජු කට්ටිය. ඍජු වෙන්න ඕනේ. නිවැරදි වෙන්න ඕනේ නායකයා. නායකයා උපරිමයෙන් නිවැරදි පුජ්‍යලෙක් වෙන්න ඕනේ. ඒ නැත්තම් එයාට නායකත්වය දෙන්න බෑ. නිවැරදි කෙනා තුල බය නැතිකම නිකම්ම පවතිනවා. නිවැරදි කෙනා බයයිද? නෑ. වැරදි නම් තමයි බයයි. මේවා එකකට එකක් ඔය ගුණාංග පුතා බැඳිලා තියෙන්නේ. හරි නායකත්වය කියන එක ලැබෙන්නේ ඇත්තටම ඉබේ. නායකත්වය ගන්නව නෙමෙයි නායකත්වය ලැබෙනවා. අනිත් අය තමයි ඒක දෙන්නේ මොකද? දැන් කණ්ඩායමක් ඉන්නවා කියන්නකො. දැන් පිරිමි ළමයින් ඉන්නවා ඕක තියෙන මන් දන්නේ නැහැ ඔයාලගේ ගෑනු ළමයින්ගේ. පිරිමි ළමයි අතර නායකත්වයට හැමෙන්නේ බය නැති එකට. ඔක්කොටම ගහන්න හරි පුළුවන් එක ඌ තමයි එතන ටීම් එකේ ලොක්කා. ඌ බය නැහැ. ඉතින් උගිත් එක යන්නත් බය නැහැ අනිත් උන්. ඇයි? ඌ ගන්නවනේ මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් අනිත් අයට ඒ ටීම් එකේ ලොක්කා බය නැති එක. මම උදාහරණයක් ගත්තේ. නමුත් යම් නායකයෙක් ළඟ තිබිය යුතු දේ බය නැති වෙන්නයි. බය නැති වෙන්න ඔහු නිහරදි කෙනෙක් වෙන්නත් ඕනේ.
වැරදි කරපු එක සමාජ ඉදිරියේ බයයිනේ. එතකොට නිවැරදි පුජ්‍යලෙක් බවට පත් වෙන කෙනාගේ පස්සෙන් ඉහම වැරදක් වෙන්නේ නැහැ. මම බය නැතිකම ගැන මෙච්චර කතා කරන්නේ ඇයි? ඔන්න ඔය හේතුව නිසායි. බය නැති වෙන්නේ කෙනෙක් නිවැරදි නම් විතරයි. යමෙක් බයයි නම් වැරදි. එයාගේ මොන හරි තියෙනවා ඇස්සේ. බුදුරජාණන් වහන්සේ බය නැති උනේ රහසින්ව තංගන්න දෙයක් නැති නිසායි. යේසුස් වහන්සේ බය නැති උනානේ. ගහ පලන කිව්වේ නැද්ද මෙහෙම? දිව්වද මෑන්ලා අල්ල ගන්නකොට නෑ ඇයි? එයා නිවැරදි කියලා දන්නවා. මරණය කාටත් පොදුයි කියලා දන්න හන්ද එයා කිව්වසුවා. නේද? ඉතින් එතන තියෙන බය නැතිකමනේ දෙන්නම බාන නායකයෝ දෙන්නම. ගල් පෙරලනවා කිව්ව බුදුන් වහන්සේ දිව්වද පැල්ලා. ආන නාලාගිරි රාපීලනවා කිව්වහම බුදුන් වහන්සේ මොකද්ද කරේ? ඇජ්ජෙව්වේ කොහොමද දිව්වද? නෑ මොනවද කරේ? ඉස්සරහට ගිහලා මෙහෙම කරා ඇතා පරදුනේ. ඇයි? නිර්වීතකම තිබුණේ. ඇතා ගාව තිබුණා බියසුලුකම. මේක තමයි ඇතා බ්‍රේක් කරේ. ආලවක ගාව අන්න අභියෝග ගැන කතා කරන්නේ කොහොමද බුදුන් වහන්සේ? ඒක තමයි අපිට ක්‍රමය. බුදුන් වහන්සේගේ ක්‍රමය උනේ ආලවක මට චැලෙන්ජ් කරනවා දෙන්න අරපන්කෝ ජේතවනාරාමෙට මං ඉදාට අල්ල ගන්නම් කිව්වේ නෑ. බුදුන් වහන්සේ ගියේ එතෙන්ට. අන්න චැලෙන්ජ් කියන්නේ වැකලිම ගිහිල්ලා කිව්වේ කෝ අයියා කියලා කිව්වේ නේ. රජත් තියනවනේ දෙවෙනි බය නැති කට්ටිය කියන්නේ. අඩෝ වරෙන්ඩෝ එළියට එහෙම කියනවා නේද? ඉතින් බුදුන් වහන්සේත් ඒක තමයි ගිහින් කිව්වේ. ඒ භාෂාවෙන් නෙමෙයි එදා කාලේ භාෂාවෙන් තමයි කතා කරේ. ඒ කිව්වේ නේ වාර තේරෙන භාෂාවෙන් මං කියන්නේ සමාජ තියෙනවනේ එහෙම එකක්. බුදුන් වහන්සේ ආලෝකයට කිව්වේ අඩෝ වරෙන්ඩෝ එළියට. ඒක තමයි කිව්වේ. ඒක තමයි බය නැති කෙනාගේ ලක්ෂණය. නායකත්වයට ඉන්න කෙනා පළවෙනියෙන් බය නැති වෙන්න ඕන. ඊළඟට ඔහු නිවැරදි වෙන්න ඕන. බහුශ්‍රృతභාවයේ තිබිය යුතුයි. ඔන්න ඔය කරුණු තුන තියෙනවා නායකයෙක් වෙන්න. හරි? බය නැති වෙන නිවැරදි කෙනා බහුශ්‍රృతභාවයේ තියෙන නිසා එයාට එයාගේ පිරිස අරගෙන යන්න පුළුවන්. දැනුම විශේෂයෙන්. දැනුම. සුත කියන්නේ ශිල්ප ක්‍රම, බහු කියන්නේ ගොඩක්. බහුල වශයෙන් තියෙන. හැම දෙයක් ගැනම යම් දැනුමක් යාට තියෙන්න ඕනේ. ඒක නිසානේ අර නලපාන ජාතකේ නේ. වතුර බොන්න බෑ අරු අල්ල ගන්නවා රාක්ෂයා. විලේ ඉන්න එක. වඳුරු ටික නේ. අහලා තියෙනව නේද? ඔව්. එතකොට ගුරා අර බටලිය හිල් කරලා බොන හැටි පෙන්නුවා. අන්න බහුශ්‍රృతභාවයේ අන්න නායකයා. සියල්ලන්ටම ඊටමත් යහපත් වූ කාලයක් උදා කරන්න කවුරුන් හෝ නායකයෙක් පැමිණෙයි කියලා තමයි බොහෝ දෙනෙක් විශ්වාස කරන්නේ. ඉතින් ඔබතුමා මොකක්ද ඒ පිළිබඳව දන්න අදහස? ඒක ප්‍රාර්ථනාවක් විතරයිනේ. මම ඒක සිදුවීමක් විදිහට දකින්නේ නැහැ. නේද? ගාක් පිරිහීමටපත් වෙලා තියෙන සමාජයක ඒක තුලින් හොඳ ලස්සන නෙළුමල පිපුණා වගේ එහෙම කෙනෙක්පත් වෙන්නේ නැහැ. හොඳම දේ තමයි බුදුරජාණන් වහන්සේනේ ලෝකේ පහළ වෙච්ච ශ්‍රේෂ්ඨ නායකයා. ඒතර උන්වහන්සේ පහළ වෙනකොට කාලයේ දීපේ දේශයේ කුලයේ මව් කියලා ටික බැලුවා නේද? කාලයත් බැලුවා, දීපයත් බැලුවා, දේශයේ කුලයේ ඔක්කොම ටික බැලුවා. බලලා සුදුසු තත්ත්වයේ තියෙනකොට තමයි පහළ වුනේ. ඒ කාලේ අපි දන්නවා බුද්ධ කෝලාහල ඔය සත්‍ය ගවේෂී සම තිබිච්ච කාලයක්. ඒ කියන්නේ සැබෑ සත්‍ය අවබෝධ කරගන්න හුඟක් මිනිස්සු මහන්සි වෙච්ච කාලයක්. බුදුරජාන් වහන්සේ කියන්නේ කවුද? ඔය බුද්ධ කෝලාහල කියන්නේ ඔය තිබිච්ච කාලයක් වකවනවා. ඒ කියන්නේ ඒ සොයමින් සිටියා. සොයමින් සිටියා. මිනිස්සු සැබෑ සත්‍ය සොයමින් හිටියේ. ඒතර කවුරු හරි දෙන්න විතරයි තිබුණේ. දෙන්න විතරයි තිබුණේ. අල්ල ගන්නටක් ගල ගන්න කරලා. ඒක තමයි එතන සාර්ථකත්වයේ තිබුණේ. අද එහෙම තත්ත්වයක් තියෙනවා නම් හරිය කියන්නේ අන්න ආධ්‍යාත්මික නායකයා වන්න හරි කෙනාව. අන්න එයා කියනවා අපි අල්ලගමු එයා වටේමු කියන තත්ත්වයක්ද තියෙන්නේ. ඔගේ හැටි දන්නේ නැහැ කියලා YouTube එකේ නේද? දැන් අද බුදු කෙනෙක් පහළ වුණොත් හෙට උදේට බුදුන් වහන්සේට Facebook එකේ මොනවද තියෙන්නේ? ඒක නිසා මේ කාලේ ගැලපෙනවද නායකයෙකුට? ගැලපෙන්නේ නැහැ. පත් වෙන්නේ නැහැ. මොකද හේතුව ඒ ඕමනාව සමාජය තුළ ක්‍රියාත්මක වෙන්නේ නැති නිසා පුතා. එක්කෙනෙක් දෙන්නේ කියන්න පුළුවන්. හැබැයි හැමෝම කැමති හොදක් වෙනවා නම්. ඒ හැබැයි හොදක් කරන්න આવොත් දෙනවද? නෑ. දැන් බලන්න උදාහරණයක් මාවම ගන්න උදාහරණයක් වෙන පිටාය ඕනේ නෑ. එතකොට හැම දෙමාපියම කැමති තමන්ගේ දරුවෝ හොඳට හැදෙනවා නන්නේ. මත්පැන් බොනවට, මත්ද්‍රව්‍ය බොනවට, ජරා වැඩ කරනවට, සමාජයේ විනාශ වෙනවට කවුරුත් කැමති නෑනේ. කැමති නෑ. මගේ දේශනාවල දැන් මම අවුරුදු 10ක් තිස්සේම අවුරුදු 12ක් දැන් 10ක් නෙමෙයි දැන් වහපු අවුරුදු දෙකත් එක 12. එතකොට ලෙඩසුව කරලා නොඑක් සෙරග ගෙන්නගෙන ඉවරලා මම මොනවද කිව්වෙත් ඕකමනේ කියන්නේ. එතකොට මේ ඒගොල්ලන්ගේ බලාපොරොත්තුව තමයි අපි මේ කියන්නේ. මේ දරුවෝ හොඳට ඉන්න ඕනේ, මේ සමාජය හොඳට තියෙන්න ඕනේ, සත්තුන්ට කරදර වෙන්න ඕනේ. ඕවනේ මං කියන්නේ. ඒ නෑ මට බනින්නේ. මට කියන්නේ මට ඉරියර කරන්නේ නෑ. එයාලගේ උමනාව ඉෂ්ට කරන්න ඇවිල්ලා මම දැන් ඒක කරනවා. කරනකොට එයාලා මට බයිනවා. මොකද්ද මේකේ තේරුම? ඔය වගේ තමයි දැන් ඔය කියනවා වගේ දැන් ඔය ඉන්න දියසේන කුමාරයා පහල වෙනවා අර නේද? ඔය කියනවනේ මම බොරු කියලා කිව්වේ අපි කියමුකනේ ආවා කියලා.
නිකන් ඔය කට්ටිය කියනවනේ. ඔව්. මොනවාද ඥානෙ මත ගොඩයි. තියෙන අය කියනවනේ නේද? මම දන්නේ නැහැ මම පිළිගන්නේ නැහැ. නමුත් ඒගොල්ලෝ කියනවනේ දැන් ඔන්න 2022 කියනවා 24 23 එනවා කියලා. මම මෙච්චරයි කියන්නේ ආවා කියමුකෝ. දාදාවා කියන්නකෝ. ඔව්. හෙට උදේට Facebook එකේ ඉවරයි. මේ ඉවරෙටම ඉවරයි ඌ ආයේ මොකුත් නැහැ. දියසේන පියසේන වෙලා යනවා ආයේ. එන්න දෙන්නෙත් නැහැ. ඊට පස්සේ ඌ FCID ගිහිලා හරි ඌ දවස් 3-4 ප්‍රශ්න කරනවා හරි අල්ලගෙන. ඊට පස්සේ අන්න හරි අර කොහෙද අර කැම්ප් එකේ මොකද හිරගෙන. ඉතින් මාත් ගියේ තව මොනවද ඉතින්. මස් කන්න එපා මේ මින්න එපා මේ මින්න මටත් මාවත් අල්ලගෙන දැමන්නේ. වැරද්ද මොකද කිව්වම වැරද්දකුත් නැහැ. හරි ඒක තමයි වෙන්නේ. දියසේනටත් ඕක වෙන්නේ. දියසේනට ඒ කලුතර යන්න කැමති නම් පහළ වුණාට කමක් නැහැ. නඩු නැතුව කලුතර යන්න කැමති නම්. නේද? එහෙම තමයි හැදිලා තියෙන පුතා. ඒක නිසා ඔය කිසි කෙනෙක් පහළ වෙන්නේ නැති ඇයි දන්නවද? පහළ වෙන කෙනාට එන ගහන්න ලෑස්ති. මම යේසුස් වහන්සේ ගැන කවියක් ලියුවා. මගේ පොතක. මොකක්ද දන්නවද මම ලිව්වේ ඒකෙදි? කෙටියෙන් තේරුම කිව්වොත් පොතේ. හැමෝම කතා කරන්නේ යේසුස් වහන්සේ පහළ වෙන්න නැවත එන්න කියලා. ඒ කතෝලිකාගේ මෙයාට. ඔව්. ඒක තමයි යාළගේ තියෙන ආරාධනේ. ස්වාමීනි යේසුනි පහළුව මැනව. මං කවි ලියුවේ මොකක්ද දන්නවද? එන්න එපා කියලා. ඇයි? තාම මිටියයි යනයි මුන්ගේ අතේ කියලා. අයි ගන්න ආව. ඔක තමයි ඇත්ත කතාව. ඒක නිසා එහෙම නායකයෙක් පහළ වෙන්නේ නැත්තේ පහළ වුණොත් එයාව එතනදී මරනවා. පහළ වෙන්න ඉන්න දියසේනලා තිඹිරිගේදී මරලා දානවා කියලා අනගාരിക ධර්මපාලතුමා කිව්වා. පණ්ඩුකාභය කුමාරලාට මොනවද කරේ? ඒක නිසා ඒ වගේ ලක්ෂණ දකින්න ඈත් පුතා පන්නනවා. ඒක නිසා හැම දෙයක්ක් සිද්ධ වෙන විත්‍යක් පේන්නේ නැහැ. මම කියන්නේ මෙච්චරයි. ඒක ගැන බලන් ඉඳලා අපි වලේ වැටෙනවා තේරුම් නැහැ. අපි හැමෝම මැරෙනවනේ පුතා. මරණයටපත් වෙනවා. මේ ඊටාම වටිනා මොහොතක් තමයි මනුෂ්‍ය ආත්මයක් ලබලා තියෙන එක. අපි මේකෙන් ප්‍රයෝජන අරගෙන අපේ ඉතිරි කෙටි කාලේ අපේ මේ මානසික දියුණුව අපේ විඥානයේ தත්ත්වය අපි ඉහළ කරගන්න එක තමයි කළ යුතු දේ. මොකද අපිට මෙලොව තියෙන කෙටි කාලයට වැඩිය ලොකු කාලයක් තියෙනවා පරලොව කාලේ. වැදගත්ම කැලේ කැලලයි. මෙලොව දියුණුවත් අනිවාර්යෙන් ඇති වෙනවා බුදුන් වහන්සේ කිව්ව විදිහට පරලොව දියුණුවයි දෙක එකට ඇති කරගන්න පුළුවන් අපිට කියලා දීලා තියෙනවා. මේ යනුව යන්න කියන එක තමයි මගේ තියෙන්නේ. ඕන එකෙක්පත් වෙච්ච දැන් මීට වැඩිය දැන් ඉන්න කෙනාට වැඩිය හොඳ කෙනෙක් වෙන්නත් පුළුවන් නරක කෙනෙක් වෙන්නත් පුළුවන් අපි දන්නේ නැහැ. කවුරු ආවත් ලෝකේ අපිට ඔය පොත් බැලුවහම පේන ඔයාලා එහෙම බලනවා දන්නේ නැහැ ගම්පෙරළි වගේ පරණ පොත් නේ ඒවේ බලන්න ගිහිල්ලා ඒවේ කියන්නේ මොනවද කියලා මම දැක්ක ඒක පොතේ මට පොතේ නම මතක නැහැ පුතා ඒකේ තියෙනවා රෝස් පාන් ගෙඩිය සත 6ක් කරලා බලපන් මිනිස්සු ජීවත් වෙන්නේ කොහොමද කියලා අහනවා. ඒ කාලේ තිබිච්ච ගැටලුවත් එක්ක අද බලන්න. ඉතින් ඒක එහෙම දිගටම ඒ උද්දමනේ පැවැතෙනවා දිගටම. ඒ කාලෙත් මිනිස්සු හිටියා අදත් හිටියා. නමුත් අපි දැනගන්න ඕන අපේ බජට් එක බැලන්ස් කරගන්න. දුක්ඛිත කාල ඕන තරම් තිබුණා. ඒ අනුව තමන්ගේ සාර්ථකත්වය හදාගන්න එක තමයි තමන්ට කරන්න ඕනේ. අපි නායකත්වය හොයන්නේ කෙනෙක් ඇවිල්ලා අපිට කියන්න ඕනද සත්තු මස් කන්න එපා මේ පව් කියලා. අරක්කු බීවොත් මේක වෙනවා. එහෙම කියන්න ඕනද? අය අපිට මොලයක් නැද්ද? බුද්ධියෙන් විමසන්න පුළුවන්. ඔව් ඉතින් අපි හැන්ඩල් කරන්න කෙනෙක් හොයාගෙන මොකද අපි හරියට ඉන්නව නම් ඉවරයිනේ. දැන් පාර අයිනේ අනේ ඒක හරියට අපි නීත්‍යානුකූලව යනවා නම් පාරේ දකුණු පැත්තේ අපි පයින් යනවා. ප්‍රශ්නයක් තියෙනවද? නැහැ. ඉතින් එතකොට මිනිස්සු කිව්වොත් එහෙම අපිව පාරේ දකුණු පැත්තෙන් යවන්න අපිට කෙනෙක් උවමනා කර තිබේ. ඕනද? මම හැමදාම කියන්නේ ඔන්න ඕකයි. අපි යාමා ගෙවන්න මේවා කරන්න ආධ්‍යාත්මික නායකයෙක් මේ නායකයෙක් ඕනේ නැහනේ. ක්‍රමයේ කියලා දීලා තියෙනවනේ බුදුරජාණන් වහන්සේ කියලා දීලා තියෙනවා යේසුස් වහන්සේ කියලා දීලා තියෙනවා. ඉතින් ඵලයල්ලා අපි ඉවරයි. අපි ඉල්ලනවා අපිට ගහන්න එකේ. ඕක තමයි ඇත්ත කතාව. Taman හරියෙන් හරි දේ බලාගෙන ඉන්න. මම ඔය දරුවන්ට කියන්නේත් ඒකයි. ඔයාලට හොඳ නරක තේරුම් ගන්න හොඳ විමර්ශනශීලී බුද්ධියක් තියෙන දරුවෝ. අද ඉස්සරට වැඩි ඔය තාක්ෂණ පැත්තෙන් වුණත් උගක් මනස දියුණුලා තියෙන දෙයක් හිතා ගන්න පුළුවන් නේ. පටගල හිතන්න පුළුවන් ඉස්සර කාලේ වගේ නෙමෙයි. එතකොට මේ පැත්තත් හොඳට හිතාගත්තොත් මේ නොපෙරෙන පැත්ත ගැන ඔයිට වැඩි ලොකු දියුණුවකට එන්න පුළුවන්. මම කිව්වා මේ දැන් අහපු ප්‍රශ්නෙට මීට කලින් අහපු ප්‍රශ්නෙට උත්තරේ විදිහට යම් තැනකදී සුදුසුසාට සුදුසු තැනදී අවස්ථාව ලැබෙන්නේ නැහැ. සුදුසු කාලයේදී අවස්ථාවක් ලැබීමකුත් නැහැ. ඉතින් මේ දේ අවස්ථාව නොලැබීම කියන දේ තුලින් ජීවිතේට එදිනදා කටයුතු වලට වගේම එදිනදා රාජකාරි වලට බොහෝමයක් දෙනෙක්ට තමන්ගේ අවස්ථාව නැති වී යනවා. අවස්ථාව අහිමි වෙනවා. ඉතින් මේ දේ ගැනත් පොඩ්ඩක් අපි පැහැදිලි කරමු නේද? මෙහෙමයි. අපි කැමති දේ ලබා ගන්න උත්සාහ කරනවා. අපි කැමති තත්ත්වය ලබා ගන්න උත්සාහ කරනවා. එතන ඔය කතා කරන්නේ. බුදුන් වහන්සේගේ දේශනේ මොනවද තියෙන්නේ? ලැබිච්ච දෙයට සතුටු වෙන්න. ලද දෙයින් සතුටු වෙන්න. ලැබිච්ච දෙයට සතුටු වෙන්න එච්චරයි. අපි හුඟක් වෙලාවට
අපේ තියෙන සුසුකම් වලට අපි කරපු සේවයට අපි දේවල් බලාපොරොත්තු වෙනවා නම් අපි එතන බෞද්ධයෝ නෙවෙයි. ඇයි හේතුව? බලාපොරොත්තු කියන එකටම තව වචනයක් තමයි පුතා අපේක්ෂාව. අපි අපේක්ෂාවන්තයෝ නම් බෞද්ධ වෙන්න බෑ. අපි යම් සේවයක් කරන්න ඕනේ බලාපොරොත්තු රහිතවයි. අපේක්ෂාවෙන් නෙවෙයි. අපෙන් දෙයක් වුණා කියලා විතරයි. නමුත් ඒක වුණාද එයා අපි දිහා බැලුවද කින්දමද නැතුව. ඒකට කියන උපේක්ෂාව. උපේක්ෂාව කියන්නේ සදාකාලික සතුට ජනනය කරන දෙයක්. අපේක්ෂාව తాවකාලික සතුටක් තමයි ඇති කරන්නේ. අපේක්ෂාව සිතේ ස්වභාවයක්. මොලේ ආශ්‍රිතව ක්‍රියාවෙන් අපේක්ෂාව බලාපොරොත්තු තියෙන්නේ සිතේ තියෙන. උපේක්ෂාව පුතා ප්‍රඥාවට අදාළ දෙයක්. ඒක හෘද මනස ආශ්‍රිතව ඩිපෙන්ඩ් වෙන දෙයක්. දෙක දෙපැත්තෙන්. ඉන්ද්‍රියන් දෙකකින් තමයි මේ දෙක හැන්ඩල් වෙන්නේ. විශේෂයෙන් මොලේ සම්බන්ධව මොලෙන් ගන්න තීන්දුව තියෙන නිසා මොලේ ක්‍රියාත්මක වෙන දේවල් හැමතිස්සෙම දුක උපදින දේවල්. ප්‍රඥාව එසේ නොවේ. ප්‍රඥාව හැමතිස්සෙම සදාකාලික සතුටට අපි යොමු කරන දේවල්. හරිනේ? එතකොට අර බුදුන් වහන්සේ ඇයි කිව්වේ ලැබෙන දේට සතුට වෙන්න කියලා කිව්වේ බලාපොරොත්තු නැති කරන්නයි. බලාපොරොත්තු නැති වෙන්න ඕනේ. බලාපොරොත්තුකින් දේවල් කරන්න අවශ්‍ය නැහැ. මම ලෙඩ සුව කරන්නේ. මම ලෙඩ සනීප කරාන් පස්සේ සමහර අය වැඳලා යනවා. එදා වැඳලා ගියේ එක දැන් උගා කසාදය එනවනේ. එතකොට එදා වැඳලා අනේ අම්මේ ඕ මාත්‍යා බුදු වෙනවා කියලා මම ගණන් ගන්න නැහැ අතරම. ඇයි දන්නවද? මම දන්නවා ඊගා මාසේ ලස්සනට බයික් එකක් පැදගෙන නැත්තම් පයින් යන ගමන් මට අලෝ කියලා මෙහෙම වේව් කරා යන්නේ. ඉතින් මවක දන්නවා. ඒක හන්ද මම මේක ගණන් ගන්නෙත් නැහැ මේක ගණන් ගන්නෙත් නැහැ. ඇයි? මගේ ඩියුටි එක තිබුණේ ඒ මිනිසයා ඒ තැනින් නැගිටින්න විතරයි. මගේ කාර්යය තිබුණේ එයා සනීප කරන ගෑල් විතරයිනේ. මට අදාළ නැහැ නේ. එයාගේ මේක දෙක මට අදාළ නැහැ. මම ඒක බලාපොරොත්තු වුන් අනිවාර්යයෙන්ම දුකටපත් වෙනවා. බලාපොරොත්තුව දුක කැඳවයි. හරිනේ. උපේක්ෂාව නිතරම ඔබව සතුටින් තබයි. උපේක්ෂාවටපත් වෙන්න ඕක තමයි ජයග්‍රහණයේ මාවත. සේවය කරන්න තියෙන උපරිම දේ උපරිමයෙන් කරන්න කිසිම බලාපොරොත්තුවක් රහිතව. ඉතින් අවසාන ප්‍රශ්නය විදිහට මම අහන්න සූදානම් මාමේ කෙනෙක්ට තියෙන්න පුළුවන් ප්‍රශ්නයක් මම මේ සුව කිරීම කටයුතු කරනවා රෝගියාට නිරෝගීභාවය ලබා දෙනවා ලෙඩුන් සුවපත් කරනවා දරුවන්ට බොහොම වටිනා කාර්යයන් සිද්ධ කරනවා ඔවුන්ගේ යහපත වෙනුවෙන්. ඉතින් මේ දේවල් කරලා මම මොනවද බලාපොරොත්තු වෙන්නේ? මාමගේ අරමුණ මොකද්ද මේ දේවල් කරන එකේ? ඉතින් මාම මේකෙන් ලබන තෘප්තිය මොකක්ද? මං ගාව හැන්දක් තියෙනවා. ඔයා පිගානක් තියාගෙන ඉන්නවා. මෙතන බත් එකක් තියෙනවා. මම මේකෙන් අරන් ඔයාට බෙදෙනවා. එච්චරයි. බත් එක තියෙන්නේ බත් එකෙන් ගන්න පුළුවන් ප්‍රයෝජනේ කණ එක. ඔයා කන්න බලාගෙන කෙනෙක් ඉන්නවා. මම එහාට අරන් දෙනවා. එතනින් එහාට මට දෙයක් නැහැ. මම ඔයා කිව්ව එකක්වත් මගේ ඔළුවේ නැහැ. මිනිස්සු කියන මට පින් දෙනවා. බුදු වෙන්න කියනවා. මට ඒ මොමනාවකුත් නැහැ. මට පින් දෙනවා. මට පින් වල මොමනාවකුත් නැහැ. මම පව් කරන්නේත් නැහැ. ඇත්තම කියනවා මම මේ දෙකට ඔබෙන් ඉන්නේ. මට මේ දෙකම අදාළ නැහැ. මේ දෙකම ලෞකික දේවල්. මට මේ දෙක වැඩක් නැහැ. මගේ වැඩේ මම කරනවා. මම දෙයක් කියලා දෙනවා ඕන කෙනෙකුට ඉන්නොත් මෙන්න මේ විදිහට ඉඳලා කියලා. එකම දේ මාට බලාපොරොත්තු දේවල් මට ලැබිලා තියෙනවා. මොනවද? මට ඕනුනේ ඔයාට වගේම හැමතිස්සෙම සතුටින් ඉන්න. මම ඒක ලබාගෙන හැමතිස්සෙම සතුටින් ඉන්නවා. අනිත් මට අදාළ නැහැ. එච්චරයි. කෑම බීම තුල ඇඳුම් පැළඳුම් තුල තරුණ තුරුතුර සතුට නැහැ. දැන් මේ එනකොට මම මුකුත්ම නැහැ. රසාවක් නැහැ. රසාව නොතයින් වුණා. මං හැමදාටම වැඩි සතුටින් දැන් ඉන්නවා. මට අවංකවම කියන්න තියෙන්නේ දේවල් නැති වෙන්න තමයි පුතේ සතුට කියන එක ඇති වෙන්නේ. දේවල් ඇති වෙන්න තමයි සතුට නැති වෙන්නේ. ඒක හන්ද තමයි පුළුවන් අත්හැරීම කියන දේත් ඒකට සම්බන්ධයිද? ඔව් අත්හරින්න ශරීරයෙන් භෞතික විතර නෙමෙයි සිතෙන්. කෙනෙකුට පුළුවන් සිතෙන් නිදහස් වෙන්න භෞතික කටයුතු කරන අතරේදී. සිතෙන් නිදහස් වෙන්න සමහර බඩ බැඳගෙන වැඩ කරනවා කියලා කියන්නේ. එහෙම ඕනේ නෑනේ. සිතේ තියෙන සිතේ ස්වභාවය. ඒ සිතේ ස්වභාවය මත තමයි අපිට දුක ඇති වෙන්නේ. මම අර උදාහරණයක් විදිහට පුතේ වෙන දවසට කියලා තියෙනවා. කෙනෙක් ඔෆිස් එකේ කාර්යාලේ තමන් වාඩි වෙන පුටුව තියෙනවනේ. ওই පුටුව කැඩුනාම එයාට ඇති වෙන හැඟීම තමයි එයා ඒක කම්ප්ලේන් කරනවා ස්ටෝර් රූට දානවා මට පුටුවක් ගෙනත් දෙන්න කියනවා. ඉතින් එහාට එයා එතන එහාට මතක නැහැ පහුදවසේ බලන්න පුටුවක් ගෙනත් තියනවාද කියලා. කොච්චර සබ පහසු පුටුවක් වුණත් එයාට ඒක නැහැ එච්චර. ගෙදර පුටුව ගැටුනොත් කොහොම සනීපේ. අමාරුවෙන් ගත්ත පුටුව හිතට ටික වේදනයි නේ. දෙකම තමන් ඉඳගත්ත පුටුනේ. ඇයි එකක් මගේ අනික ඔෆිස් එකේ. කොයි එකට දුක හිතුනේ? මගේ ඔය තියෙන තැන.
ඕ මගේ කිව්වහම සිද්ධ වෙන දේ. gedara පුටුවත් මගේ නෙවෙයි කියලා හිතුවොත් මොකද වෙන්නේ? දුකයිද? දුකක් නැහැ. දුකක් නැහැ. ඔන්න ඔතන තමයි තේරුම් ගන්න ඕන තැන. එතකොට කිසි ප්‍රශ්නයක් නැහැ පුතා හැමතිස්සෙම සතුටින් ඉන්න පුළුවන්. මොකද මේ ලෝකේ අපේ කියලා කියන දෙයක් නැහැ. අපිටවත් පුළුවන් ද අපේ දැන් ඔයා ඔය කැමති මැඳුම දැන් ආවේ ලෝකෙ මෙතෙක් නැහැ. එන වෙන කාගෙද කැමැත්තන්නේ නේ? දැන් ඔයා ලෝකෙ කැමැතිම කැම වේල කාලා දාවේ? නැහැ. එහෙනම් වෙන කාගෙද කැමති එකක් නේ? තව මොනවද එතන යාර? අපිට ඕන විදිහට කණ්ඩායම් ඉන්නයිත් බැරි නා. එහෙම නැත්තම් ඉතින් මොකද්ද ඔගේ කතන්දරේ? ඒ කියන්නේ ඔයාට දැන් ඔය ලැබිච්ච ඇඳුමට ඔයා කැමතියි. ඔයාට ලැබිච්ච කෑමයකට කැමතිලානේ කෑවේ. ඔව්. අනිත් ඒවත් එහෙම තමයි. ලැබිච්ච ඒවාට කැමතිලා ඉන්න. එතනින් යාර කෑ ගන්න දඟලන්න දෙයක් නැහැ. ඒ මත තමයි සතුට කියන එක තියෙන්නේ. නේද? අපි හිතන අනුව විදිහ අනුව ඒ සතුට තීරණය වෙන්නේ. අපි හිතනවා නම් මේක තමයි හොඳ එක කියලා නේ. දැන් ඔයා කෑම එක කන්න ගත්තා මේ කෑම එක හොඳයි කියලා කෑවා. ඔයාට ඔය ඇඳුම අම්මා අරන් දෙන්නේ නැති. එතකොට මේක හොඳයි කියලා හිතනවා ඔයා ඇඳා. නේද? එච්චරයි. නැතුව හොඳම ඇඳුම ඔයා ගන්න ගියාද? නෑ. නෑ. ඒක එතන දුකක් නෑනේ. නේද? තාන් ඒ විදිහට අපේ මනසේ මේ හිතන කෝණය අනුව තමයි දුකයි සැපයි දෙක තීන්දුව වෙන්නේ. ඕක ඉගෙන ගත්තාම සතුටින් ඉන්න පුළුවන්. ඉතින් මට මේ අවස්ථාව ලබා දුන්න දීගිඩු කුමාර මාමා ඇතුළු දේවසෝ සේවා පවුලේ සියලුම දෙනාට ස්තුතිවන්ත වෙනවා. ඉතින් තවත් කෙනෙක්ට ආරාධනා කරනවා, තවත් බොහෝ පිරිසකට ආරාධනා කරනවා එන්න මං වගේ ඔබට තියෙන ගැටලු ප්‍රශ්න සාකච්ඡා කරලා ඒවට විසඳුම්, ඒවට පිළියම් මෙතුමගෙන් දැනගන්න. ඒ වගේම කියන්න ඕන ඇත්තටම මේ අවස්ථාව ඔයා මට පින් දීපිකට බොහොම පින්. නමුත් මේක මාධ්‍යංශයෙන්මයි කරන්නේ, තෝරන්නේත් මාධ්‍යංශයෙන්. මම ඔයා මෙතෙන් එනකම්මත් දන්නේ නැහැ. මම අද උදේ යවි කොහේ කට්ටියත් කවුද එන්නේ කියලා මම එච්චර දන්නේ නැහැ. ඉතින් ඒ විදිහට එහෙම ඇවිල්ලා ඔයා මේ සහභාගී වුණාට ගොඩාක් පින්, ගොඩාක් ස්තුතියි වාගේ තරුණ පරපුරෙන් ආවට. ඒ වගේ මාධ්‍යංශයටත් මම කියනවා ආයි පාරක් කුඩා දරුවන් මාව වෙතට එවන්න. ස්වර්ග රාජ්‍ය විතරක් නෙමෙයි සියලුම රාජ්‍යයන් ඔවුන්ගේ තවත් එවන්න. මේ ආධ්‍යාත්මික පැත්තක් අපි ආධ්‍යාත්මික කියන්නේ ඔන්න ඔය ටික. නැතු මේ භාවනා කරන මෙහෙම ඉන්න හිමාලයන් එක නෙමෙයි. ඉතින් එතකොට මේ දේවල් ඔයාලා දැනගන්න ඕනේ මොකද්ද මේ මනුස්සයා කරන්නේ. නැත්තම් කියනනේ අර විරුද්ධ බලවේගයේ පුතා හරි භයානකයි. ඒ කියන්නේ ඕවා මිත්‍යා ඕවා පස්සේ යනවාද බයද? දැන් අපි මෙතන මිත්‍යා අකුරක් හරි කතා කරාද මට කියන්න? නෑ. එක අකුරක් එකක්වත් නෑ අපි සත්‍ය විතරයි කතා කරේ. සත්‍ය කියන්නේ මිත්‍යාවට නෙමෙයි. මිත්‍යාව කියන්නේ අසත්‍යයටයි. අසත්‍ය කොහෙද තියෙන්නේ අපි දන්නවා. අසාර්ථක තැනට කියනවා මිත්‍යාව කියලා. මිත්‍යාව කියන වචෙන්ට පුතා තේරුම් ගොඩාක් තියෙනවද? අපේ අය දන්නේ මිත්‍යාව කියලා කියන්නේ මන්ත්‍ර ගුරුකම් වලට. ලෙඩෙක් හොඳ කරනවා නම් ඕවට තමයි මිත්‍යාව කියන්නේ. මිත්‍යාව කියන්නේ ඒවට නෙමෙයි පුතා. අසාර්ථක දේට කියනවා මිත්‍යාව. ඉතින් ඒක නිසා මේ මිත්‍යාවයි සත්‍යයයි අතර තියෙන පරතරය ඒ දෙකේ වෙනස හඳුර ගන්න ඕනේ. ඒක තමයි මේ කරන්නේ. විශේෂයෙන් මොකද අපේ දේවල් වලට ආධ්‍යාත්මික දේවල් වලට මිත්‍යාව කියන වචනේ කියපල්ලා කියලා ගිහින් තිබුණේ සුද්ධ මේ රටින් යනකොට පුතා. මේ රට දන්නවනේ රජ කරගෙන හිටියා. සුද්ධ මේ රට දාලා යනකොට එක්තරා පිරිසක් බෝ කරලා ගියා. ඒගොල්ලන්ට තනතුරු දීලා ගියා. ඔයාලා මේක දැනගන්න ඕනේ. ඒ තනතුරු තමයි අර පනාව ගහලා මුහන් දිරංකම් මෙහෙම බෝට්ටම් දාලා හොඳේ කෝට් එක ඇඳලා කලිසම ඇඳලා යටින් අඹුඩේ ගහලා යට අපේ භාගේ උන්ගේ උඩ භාගේ. කොහොම දාලා ගැලපෙන්නේ නැති සතෙක් නිර්මාණය කරලා තමයි ආපහු ගියේ. ඒ යනකොට කියලා ගිය දේවල් ටිකක් තිබ්බ පුතා. මොනවද දන්නවද? මේ මන්ත්‍ර ගුරුකම් වගේ බණ භාවනා දේවල් කරොත් උඹලා දැක්ක තැන ඉඳන් ඒකට පහර ගහපල්ලා කෑ ගහපල්ලා මිච්ඡා කියලා කෑ ගහපල්ලා. අදත් මේ પરම්පරාව ජීවත් වෙනවා. ගුරුකමක් කරනවා දැක්කොත් කට්ටඬි වැඩක් කේන්ද්‍රය බලනවා දැක්කොත් ඒවා සාර්ථක අසාර්ථක නෙමෙයි. හෙළවෙදකම දැක්කොත් බණ භාවනා කරලා ආධ්‍යාත්මික ශක්තිය දැක්කොත් කෙලින්ම උඹලට තියෙන ඩියුටිය මිත්‍යා කියන්නේ. තේරුම දන්නේ නැහැ ගිරව් වගේ කියනවා ඒ වෙනින් උඹට වලව්වක් දීලා තියෙනවා. උඹට තනතුරක් දීලා තියෙනවා කියලා ඒ පිරිසක් බෝ කරලා ගියා. ඒ අයට තමයි අහලාදී කළු සුද්ධ කියලා වචන පාවිච්චි කරන සමාජයේ. හරි? කළු සුද්ධ කියලා බෝ කරලා ගියා. ඒගොල්ලන්ගෙන් પરම්පරාවෙන් පැවැදෙන අය ඉන්නවා පුතේ අද. ඒගොල්ලන්ගේ වැඩේ තමයි මේවා දැක්ක ගමන් පාරල වෙනවා. බණ භාවනාවක් ගැන ආධ්‍යාත්මික දෙයක්, හෙළ වෙදකමක්, දේශීය දෙයක් ඔය දැක්කාම පාරල වෙලා මිච්ඡා ගන්න ඒගොල්ලන්ගෙන් පැවැදෙන කට්ටිය. ඉතින් ඒගොල්ලන්ට අනුකම්පා කරලා දැනුවත් වෙලා ඉන්න කියලා මම ඔයාගෙනුත් මේ නරඹන ඔය තරුණ පරපුරේ දරුවන්ගෙන් සියලු දෙනාගේම ආදරෙන් ඉල්ලනවා මේ වැඩසටහනට සහභාගී වීම ගැන. ඔයාට ගොඩාක් පිං. ඔයත් එක්ක බොහොම අපි ආදරයෙන් මේ වෙලාවේ කැමරා පිටිපස්සේ ඉන්න ඔයාගේ පිරිස අම්මා තාත්තා ගුරුතුමා ඇතුළු පිරිස ඒ අයටත් පිං අනුමෝදන් කරනවා, ස්තුති කරනවා. හොඳයි ඉතින් ඔයා මාව බලන්න ආවෙන් පස්සේ මට හිස්තත්ින් අරින්න බෑ. ඒක නිසා ඔය අපි කියපු දේවල්ම ලේඛනගත කරලා තියෙනවා. මේක ඔයාලට පුළුවන් සිහිවටනක් විදිහට තියාගන්න.
මේක දිහා වතුර ටිකක් බොන්න. බොහොම ස්තුතියි. නැවත මේ වගේ වැඩසටහනකින් මම දරුවෙක් සමග වරුවක් ගත කරන්නට බලාපොරොත්තු වෙනවා. එතෙක් ඔබ සියලුම දෙනාට තෙරුවන් සරණයි දෙවිපිහිටයි. වාටත් තෙරුවන් සරණයි තෙරුවන් දෙවිපිහිටයි. සරණයි මාමේ දෙවිපිටයි. ආශිර්වාදාත්මක සුන්දර මිනිත්තුවක් දීගොඩ කුමාර සමගින් තෙරුවන් සරණයි දෙවිපිහිටයි. දාම උදෑසන 5ට දීගොඩ කුමාර මහතාගේ ආශිර්වාදය ලබාගත හැක්කේ සුන්දර මිනිත්තුව නාලිකාවේ ප්‍රචාරය වෙන වීඩියෝ වලින් පමණයි. ඔබටත් පුළුවන් Google YouTube පාවිච්චි කර සුන්දර මිනිත්තුව දීගොඩ කුමාර කියා ටයිප් කර සර්ච් කරන්න. එතකොට ඔබට පුළුවන් සුන්දර මිනිත්තුව අපගේ නවතම නාලිකාව හා